අයිබෝන් සුබෝදෑසනක් වෙලාව හරියටම උදේ 6යි. ඔබ එකතු වෙන වීකෙන්ඩ් සන්ෂයින් එක අද සෙනසුරාදා දවස ටිකක් විවේකයෙන් ගත කරන දවස. ඒක කොහොමුණත් උදේ පාන්දරින්ම හැරිලා ගෙදර වැඩ රාජකාරී ඉටු කරන අතරේදී වීකෙන්ඩ් සන්ෂයින් බලන්න අපිත් එක්ක එකතු වෙන්න කියලා අපි ආරාධනා කරනවා. සුපුරුදු විදිහටම අද දවසේ පත්තරවල විස්තර ඒ වගේම තවත් බොහෝ තොරතුරු අපි ඔබ වෙනුවෙන් ගෙනල්ලා තියෙනවා. ඒ අතරේදී මතක් කරන්න ඕනේ මේ අවදානම තාමත් තියෙන බව අපි හොඳින්ම දන්නවා. කොරෝනා පිළිබඳව මුළු මහත් ලෝකයක්ම කතා කරන මොහොතක අපිත් කොරෝනා ගැන අනිවාර්යයෙන්ම කතා කරන්න ඕන කියන දේ අපි ඔබට මතක් කරනවා. විශේෂයෙන්ම මේ මුළු මහත් ලෝකයේම 1,22,22173 දෙනෙකු කොරෝනා ආසාදිතයන් බවට පත් වෙද්දී මරණ ලක්ෂ ගණනක් 5 ලක්ෂයකට වැඩි ප්‍රමාණයක් මරණ සිදු වෙද්දී අපිට ඒ ගැන කතා නොකරම බෑ. ඒ වගේම ඊයේ දවසේදී කොරෝනා රෝගීන් කොරෝනා ආසාදිතයන් විශාල ප්‍රමාණයක් වාර්තා වුණා. කන්දකාඩු නිරෝධායන මධ්‍යස්ථානයේ සිටි 339 දෙනෙකුට කොරෝනා බවට තමයි දැන් මේ වෙනකොට තහවුරු වෙලා තියෙන. අද දවසේ ජාතික පුවත්පතේ පිළිබඳව තොරතුරු වාර්තා කරනවා. අපි සූදානම් ඒ ගැනත් කියන්න. ඊට කලින් මාත් එක්ක ඉන්න චතුරංගි. Good morning චතුරංගි. Good morning Najib, and a very good morning to all of you joining us this beautiful Saturday morning. It is the 11th of July. And it certainly has been an interesting week, as Najib said, and there's a lot of important things that we need to discuss and to tell you how those are portrayed in the local newspapers this morning as well. But before we get into the newspapers, we have a very interesting clip on a very special destination here in Sri Lanka, which is famous across the world for its breathtaking coral reefs, Najib. Oh, අනිවාර්යයෙන්ම මේ කොරල් පර පිළිබඳව කතා කරනකොට ලෝකයේම අවධානය දිනාගත්ත තැනක් අපේ ලංකාවේ අපිටම තියෙනවා. හික්කඩුව කිව්වහම හැමදෙනෙක්ම දන්නවා කොරල් පර බලන්න යන්න බොහෝ කට්ටිය උනන්දු වෙනවා. හැබැයි ඉතින් දැන් මේ වෙනකොට කොරල් පර විනාශ වෙන්නත් පටන් අරන් කියලා තමයි අපිට දැනගන්න තියෙන්නේ. ඒ කොහොමුණත් අපේ රටේ සුන්දරත්වය වැඩි කරන්න සංචාරක ආකර්ෂණය දිනා ගන්න හික්කඩුව සමත් වෙලා තිබෙන බව අපි හැමදෙනෙක්ම දන්නවා. අපි බලමු මේ හික්කඩුව ගැන. ශ්‍රී ලංකාවේ අති සුන්දර ඉසව්වලින් එකක් තමයි හික්කඩුව කියලා කියන්නේ. ගාලු නගරයට බයව දිශාවෙන් කිලෝමීටර් 20ක් පමණ දුරින් කොළඹ සිට ගාලු පාරේ ගාල්ල සමීපයේ හික්කඩුව නගරය පිහිටා තිබෙනවා. දේශීය මෙන්ම විදේශීය සංචාරකයන්ගේ ආකර්ෂණය දිනාගත් හික්කඩුව මෙරට මූලික සංචාරක පුරවරයක්. අක්කර 251ක් පුරා මුහුදු පතුලේ විහිදී ඇති ගල්මල් උයන හික්කඩුව ප්‍රදේශයට තවත් විශාල වටිනාකමක් එක්කල සංචාරක අවධානයට ලක් වූ, නමුත් මේ වන විට විනාශ වීමේ අවධානයට ලක්වමින් පවතින රැක කටයුතු වටිනා සම්පතක්. දෙස් විදෙස් සංචාරකයන් අතරින් බොහෝ දෙනෙකු කැමති හික්කඩුව කොරල් පර සහ විසිතුරු මාළු වර්ග නරඹන්න. ඒ වගේම තමයි ඔබ මුහුදු කැස්බෑවන් දකින්නට ආසනම් ඊට හොඳම ස්ථානයක් ලෙස හික්කඩුව මුහුදු තීරය හැඳින්විය හැකි. මෙම මුහුදු තීරයේදී ඔබට විශේෂයෙන් ග්‍රීන් ටර්ටල් හෙවත් කොළ කැස්බෑවුන් දැක ගැනීමේ හැකියාව ලැබෙනවා. දේවාලය පැරණි ජනප්‍රවාද කතා රාශියකින් හෙබි ඉපැරණි ස්ථානයක්. මෙම දේවාලයේ ඇති වැදගත්කම හේතුවෙන් දෙස් විදෙස් සංචාරකයන් බොහෝ දෙනෙක් ගොඩබිමට ආසන්න මුහුදේ පිහිටා ඇති මෙම ඉපැරණි ස්ථානය දැකබලා ගන්නට පැමිණෙනවා. සුන්දර මුහුදු වෙරළක අසිරියමෙන්ම විවිධත්වයෙන් යුතු සමාජීය වටපිටාවක් සහිත හික්කඩුව සංචාරක පුරයට ඔබ යනවා නම් ඔබට නිදහසේ නිවාඩුවක් ගත කිරීමේ අවස්ථාව ලැබේවි.
Najit, I remember about 25 or 20 years back when we were really small, we had some family back in Hikadu and we used to travel there and we used to see all the coral reefs there. But right now what's remaining is not as much as about 2 decades ago. So it's really important that we conserve what we have and really try to protect our environment and save this beautiful Sri Lanka and the beaches across Sri Lanka. So that's a little bit about Hikkaduwa, but from Hikkaduwa we are ready to take you across the world on Visual Cafe this morning, and we are ready to take you to the most populous country in the world with about 1.4 billion people living in this land. Najit. චතුරංගි කිව්වා වගේම අර මේ හික්කඩුව ගැන පොඩ්ඩක් කියලා ඉන්න ඕන විශේෂම හික්කඩුවේ කොරල් පර දැන් විනාශ වෙන්න පටන් අරන්. ඉතින් ඒ හින්දා ඒ හැම දෙයක්ම රැකගන්න එක අපේ වගකීම, අපේ යුතුයකම. බොහොම සුන්දර පරිසර පද්ධතියක්. ඉතින් මේ පරිසර පද්ධතින් හැම එකක්ම රැක බලා ගන්න එක අපේ වගකීම. 6:14 is the time. Good morning once again and welcome back. You're here with us on the Weekend Sunshine on ITN's Classic Weekends, and right now the time for us has come to take a look at the local newspapers, and Najit is ready to get started with the Sinhala newspapers first. ඔය චතුරංගි අද දවසේ ජාතික පුවත්පත් කියන්නේ මොනවද අපි බලමු. දෙවෙනි පුවත්පත දිනමින එවැගේම ලංකාදීප පුවත්පත තියෙනවා සතුව. අපි බලමු දෙවෙනි පුවත්පත අද මොනවද කියන්නේ කියලා. ප්‍රධාන සිරස්තලයේ දෙවෙනි පුවත්පතේ කන්දකාඩුවේ කොරෝනා 339ට නගී. ඊයේ දිනේ පමණක් 283ක් උපදේශිකාවගේ පවුල්වලට අයත් ස්වයං නිරෝධායනයට පුනරුත්ථාපනය වෙන අයගේ සූදුක් බලන්නා 120 දෙනෙකු නිරෝධායනයට. ඒ වගේම යුද හමුදාපතිතුමන් කියන කතාව සමාජ පැතිරීම වළක්වා ගන්න සෞඛ්‍ය උපදෙස් පිළිපදින කියලා එතුමන් ඊයේ දවසේ විශේෂයෙන්ම සඳහන් කළා. එතුමන්ගේ ඒ නිවේදනයේදී සඳහන් කරනවා විශේෂයෙන්ම කන්දකාඩු නිරෝධායන මධ්‍යස්ථානයට පැමිණි මේ පුනරුත්ථාපනය වෙන පිරිස්වල පවුල්වල සමාජිකයන් 116 දෙනෙකු ඔවුන් පිළිබඳව විශේෂ අවධානයක් යොමු කරන පසුගිය දිනක දෙමව්පියන් ඇතුළු පිරිසක් පැමිණ තිබෙනවා. 116 දෙනෙක් ඔවුන් මේ පුනරුත්ථාපනය වෙන රැඳවුවන් සමග ඒ ආශ්‍රිතයන් බවට පත් වී තිබෙනවා. ඒ නිසා ඔවුන්වත් නිරෝධායනය කරන්න කටයුතු කරන බව තමයි යුද හමුදාපතිතුමන් ඊයේ දවසේදී සඳහන් කළේ. එතුමන් කොවිඩ් මර්ධන ජාතික කාර්ය සාධක බලකයි ප්‍රධානියා විදිහට ඒ පිළිබඳව සඳහන් කළා. ඒ අතරේ අපි දැක්කා දැන් ඊයේ දවසේ ප්‍රධාන පුවතක් බවට පත් වුණා පොලිස් මද්‍රව්‍ය නාශක කාර්යාංශයේ ඒ නඩු බහඬ ගබඩාවේ තිබී සොයාගත් අර මත් කුඩු පිළිබඳව ඒ කිලෝ 600ක් ඊයේ දවසේ රජයේ රස පරීක්ෂක දෙපාර්තමේන්තුවට රැගෙන ගියා. මේ තියෙන්නේ මත් කුඩුද කියලා හරියටම පරීක්ෂා කරන්න. දිවයින පුවත්පතේ පිළිබඳව අද දවසේ මේ විදිහට ලියන්නේ හේමන්ත රන්දුණු දිවයිනට ලියන පුවත. නාකොටික් නඩු බහඬ ගබඩාවේ තිබූ කුඩු කිලෝ 600ක් රස පරීක්ෂක වෙත කියලා ප්‍රධාන සිරස්තලයක් විදිහට ඔය විදිහට වාර්තා කරනවා. පොලිස් මද්‍රව්‍ය නාශක කාර්යාංශයේ නඩු බහඬ ගබඩාවේ තිබූ රුපියල් කෝටි 600කට අධික වටිනාකමකින් යුත් හෙරොයින් කිලෝග්‍රෑම් 600ක් රජයේ රස පරීක්ෂක දෙපාර්තමේන්තුව වෙත ඊයේ රැගෙන ගොස් තියෙනවා කියලා අපි දැක්ක. පොලිස් මද්‍රව්‍ය නාශක කාර්යාංශයේ නිලධාරීන් ඒ වගේම තවත් 21 දෙනෙකුට ආසන්න පිරිසක් බන්ධනාගාරගත වෙලා ඉන්නේ. දැන් රක්ෂිත බන්ධනාගාරගත වෙලා ඔවුන් සම්බන්ධයෙන් වන චෝදනාව තමයි මේ විදිහට අත්අඩංගුවට ගන්න මත්කුඩු නැවත මද්‍රව්‍ය ජාවාරම්කරුවන්ට අලෙවි කිරීම, ජාවාරම් වලට සහාය ලබා දීම. ඉතින් පොලිස් මද්‍රව්‍ය නාශක කාර්යාංශයේ නඩු භාණ්ඩ ගබඩාවේ කුඩු කිලෝ 700ක් තිබෙන බව තමයි විශේෂයෙන්ම පොලිස් මද්‍රව්‍ය නාශක කාර්යාංශයේ ස්ථානාධිපතිවරයා වාර්තාවක් මගින් අධිකරණයට දන්වලා තිබි. රජයේ නියෝජ්‍ය සොලිසිටර් ජෙනරාල්වරයා දිලීප පීරිස් මහත්තයා මේ පිළිබඳව සඳහන් කළා. ඒ අතරදී කොළඹ ප්‍රධාන මහේස්ත්‍රාත්වරිය ඒ පිළිබඳව පරීක්ෂා කරන්න කියලා රජයේ රස පරීක්ෂක දෙපාර්තමේන්තුවට දැනුම් දීමෙන් අනතුරු තමයි මේ විදිහට පරීක්ෂා කිරීම කටයුතු සිද්ධ වුණේ. ඔය අතරේ රාඩා නඩුවෙන් තිරාන් නිදහස් කියලා අද දවසේ දිවයින පුවත්පත මේ විදිහට ලියනවා. විදේශ ගමන් වැළැක්වීමේ නියෝගයක් තාපසු කැඳවයි. AJA අබේනායක ලියන පුවත. සුනාමි වෙසනෙන් විපතටපත් උතුරු නැගෙනහිර ජනතාවට නිවාස ඉදිකිරීම සඳහා මහා භාණ්ඩාකාරයෙන් රාඩා ආයතනයට ලබා දුන් රුපියල් මිලියන 123කට ආසන්න මුදලක් සාවද්‍ය සාපරාධී විශ්වාසය කඩකිරීම ඇතුළු සියලුම අධිචෝදනාවලින් එම නඩුවේ විත්තිකරුවන් වූ හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී ටිරාන් අලස් මහතා ඇතුළු සිව් දෙනෙකු නිදහස් කිරීමට කොළඹ මහාධිකරණ මිනිසුරු ප්‍රදීප් හෙට්ටිආරච්චි මහතා ඊයේ නියෝග කළා කියලා වැඩිදුරටත් ওই විදිහට දිවයින පුවත්පත වාර්තා කරනවා.
ඒ අතරදී සෞඛ්‍ය අමාත්‍යතුමියත් සඳහන් කරනවා මේ කන්දකාඩු නිරෝධායන මධ්‍යස්ථානයේ ඇතිවෙච්ච වාර්තා වෙච්ච සිදුවීම ගැන. එතුමිය කියනවා කන්දකාඩු කොවිඩ් වෛරසය සමාජගත වෙන්න දෙන්නේ නැහැයි කියලා තමයි පවිත්‍රා වන්නිආරච්චි සෞඛ්‍ය අමාත්‍යතුමිය සඳහන් කරන්නේ. ඔය අතරේ සෞඛ්‍ය බලධාරීන් සඳහන් කරනවා මාස්ක් දාන්න සෞඛ්‍ය බලධාරීහු ප්‍රකාශ කරනවා කියලා කීර්ති වර්ණකුල සූරිය අද දවසේ පිළිබඳව දෙවෙනට ලියන්නේ. කොරෝනා ආසාදනයේ වැළැක්වීම සඳහා මුව ආවරණ භාවිත කරන ලෙස සෞඛ්‍ය බලධාරීන් ජනතාවට උපදෙස් දී ඇතත් ඇතැම් අය මුව ආවරණ නොපැළඳීම හේතුවෙන් මේ වෛරසය පැතිර යාමේ ඉඩකඩක් තිබෙන බවට සෞඛ්‍ය බලධාරීහු චෝදනා කරනවා කියලා විශේෂයෙන් සඳහන් කරනවා. අපේ කලින් සඳහන් කළ පුවත කන්දකාඩුහි පිහිටි මත්ද්‍රව්‍ය වලට බැහැවූවන්ගේ පුනරුත්ථාපන මධ්‍යස්ථානයේ ඊයේ දිනේදී පමණක් COVID-19 ආසාදිත පුද්ගලයන් 283 දෙනෙකු හඳුනාගෙන තියෙනවා. සෞඛ්‍ය අමාත්‍යාංශය මේ පිළිබඳව සඳහන් කරන්නේ එය දිනකදී මෙරටින් වාර්තා වුණු වැඩිම COVID-19 ආසාදිතයන් ගණන බව තමයි සෞඛ්‍ය අමාත්‍යාංශය වැඩිදුරටත් සඳහන් කරන්නේ. මුලින් 56 දෙනෙකු හඳුනාගෙන තිබ්බා. ඒ සමගම මධ්‍යස්ථානයෙන් තවත් 283ක් සොයාගත්තා. මේ අනුව 339 දක්වා ඉහළ ගිහින් තියෙනවා කියලා අද දිවයින පුවත්පත ওই විදිහට සඳහන් කරනවා. මේ අතරදී පාටලි චම්පික රණවක හිටපු අමාත්‍යවරයා සම්බන්ධයෙන් මේ වෙනකොට නඩුවක් විභාග වෙනවා. රියානතුරක් සිදු කර පලා යාමක් සම්බන්ධයෙන් ඒ පිළිබඳව සාක්ෂි ලබා දුන්නා. තරුණයන් දෙදෙනෙකු ඒ.ජේ. අබේනායක අද දිවිනේට ගැන මේ විදිහට ලියන්නේ අපරීක්ෂාකාරී ලෙස හා නොසැලකිලිමත් ආකාරයෙන් රියපදවා තරුණයෙකු රිය අනතුරකට ලක් කර බරපතල තුවාල සිදු කිරීම, තුවාලකරු ආරෝග්‍ය ශාලාවකට රැගෙන යාමට පියවර නොගැනීම හා රිය අනතුර සම්බන්ධයෙන් පොලිසියට වාර්තා නොකිරීම ඇතුළු අධිචෝදනා යටතේ හිටපු අමාත්‍ය පාටලි චම්පික රණවක මහතාට එරෙහිව නීතිපතිවරයා ඊ පස්වරුවේ කොළඹ මහාධිකරණයේ හමුවේ නඩු පැවරිය කියලා මීට කලින් නඩුවක් විභාග වුණා. ඒ නඩුවෙන් එතුමව නිදහස් කළා. කෙසේ වෙතත් නැවතවරක් මේ නඩුව කරලියට ඇවිල්ලා තියෙනවා. විශේෂයෙන්ම මේ පිළිබඳව ඇසින්දුටු සාක්ෂි තියෙනවා. ඒ වගේම දුරකථන දත්ත වාර්තා අනුවත් සාක්ෂි ලබාගෙන ඒ පිළිබඳව විමර්ශනය කරන්න නියමිත බව තමයි නීතිපතිවරයා විශේෂයෙන්ම සඳහන් කරන්නේ. එතුමා නීතිපතිතුමන් අධිකරණයේ නඩු පවරන්නේ ඊයේ දවසේදී කටයුතු කළා කියලා අද දිවයින පුවත්පත ওই විදිහට වාර්තා කරනවා. ඒ අතරේ මැතිවරණ පැමිණිලි 577ක් ඉදිරිපත් වෙලා තියෙනවා කියලා අද දවසේ දිවයින පුවත්පත කියන මැතිවරණයක් දැන් එන්නෙන්නම ලං වෙනවා. අගෝස්තු මාසයේ ලං වෙනකොටම මැතිවරණය පිළිබඳව මැතිවරණ කොමිසමේ සභාපතිතුමන් ඊයේ දවසේදී මැතිවරණ නිලධාරීන්ට ඒ පිළිබඳව දැනුවත් කිරීම සිදු කළා. ඉදිරියේදී මැතිවරණය පැවැත්වෙන්නේ කොහොමද කියලා පන්ති පවා නැත්තම් ඒ පිළිබඳව අධ්‍යයනය කරන්න බොහෝ දෙනෙක්ට අවස්ථාව සැලසෙන බව ඊයේ දවසේදී වාර්තා වුණා. ඉතින් අද දිවයින පුවත්පත ওই විදිහට තමයි ප්‍රවෘත්ති වාර්තා කරන්නේ. චතුරංගි, I have the daily news in hand with me, Najit, on the 11th of July, and right on top we have the main headline which says Health Minister assures all steps to prevent Kandakadu cluster spread is what the Daily News main headline depicts. To give you more details on this particular story, health staff, security forces to contain situation, people must strictly follow health guidelines. The government has already taken all steps to prevent Kandakadu COVID-19 cluster from spreading into the society, Health Minister Pavitra Vanniyarachchi has said yesterday. Now next to that we can see another sub-headline which says good governance government was preoccupied taking revenge, says the Prime Minister. To give you some more details, leaders of the previous good governance government were preoccupied taking revenge on my family members and close associates by instituting false court cases against us. Therefore, they had no time to carry out any development work for the country and the people during the past 5 years, said Prime Minister Mahinda Rajapaksa, is what the story says. Now, right at the center of the newspaper, we can see a picture of the Kandakadu Centre, the Kandakadu Rehabilitation Centre, and the picture of the head of the National Operations Centre for the Prevention of COVID-19, Lieutenant General Shavendra Silva. And the headline says Kandakadu Centre to become a COVID-19 hospital. And it says the quarantine centre in Kandakadu operating under the army has been converted into a COVID-19 treatment hospital, anticipating more new cases to surface from Kandakadu Rehabilitation and Treatment Centre, said the head of the National Operations Centre for the Prevention of COVID-19, Lieutenant General Shavendra Silva, yesterday.
Now, on the extreme left-hand side, we can see another sub-headline which says, "Probe into PNB officers' drug deals expedited." The story goes on to say investigations regarding the Police Narcotics Bureau officers arrested on drug trafficking charges have been expedited, DIG Ajit Rohana has said yesterday. On the extreme right-hand side, we can see another story that Najit also took a look at just now. It says AG files 2 separate indictments again in High Court against Partali. To give you more details on this particular story, it says the Attorney General filed 2 separate indictments in the High Court against former Megapolis and Western Province Development Minister Partali Champika Ranawaka over an alleged motor accident that took place in 2016 at Rajagiriya. Moving on to the bottom half of the daily news this morning, we can see some more interesting sub-headlines, one of which says, Cabinet nod for release of vehicles confiscated by customs is one of the sub-headlines that we're seeing this morning. It says the Cabinet of Ministers approved a proposal made by Prime Minister Mahinda Rajapaksa to release vehicles confiscated by Sri Lanka Customs for the use of state institutions, and the Sri Lanka Army co-cabinet spokesman Dr. Ramesh Pathirana has said. On the extreme left-hand side, we can see another sub-headline that says suspects in Russian tourist incident further remanded. It goes on to say the 5 suspects arrested for allegedly harassing a female Russian tourist at Golfis Green in Colombo were further remanded till the 13th of July by Colombo Fort Magistrate Ranga Disanayaka yesterday. And below that, we can see another headline related to COVID-19 patients as well. It says temporary halt in repatriation of Sri Lankans related to the recent incidents that took place. Additional Secretary to the President of Foreign Relations, Admiral Professor Jayanath Kolumbage, yesterday said that there will be a temporary halt in expatriating Sri Lankans stranded abroad due to the current situation in the Kandakad Treatment and Rehabilitation Centre. We're taking a quick look at a couple more sub-headlines, one of which says another petition filed seeking order to arrest Karuna Amman. And it further says a political rights activist yesterday filed a writ petition in the Court of Appeal seeking an order directing the police to immediately arrest Vinayagamurthy Muralidharan alias Karuna Amman over a controversial statement he had made recently. Next to that, just 3 more sub-headlines that we're taking a quick look at, one of which says NEC receives 160 election violation complaints already. And it says the National Election Commission in a press release stated that they had received 160 complaints related to the forthcoming general election on the 7th and 8th of July. Below that, we can see quite a disturbing picture of a accident that took place yesterday, and the sub-headline reads 3 dead in lorry and 3-wheeler collision. We can see a crushed picture of a 3-wheeler and the lorry nearby as well. It says the 3 persons died in a head-on collision involving a lorry and a 3-wheeler on the Vallavaya Munaragala main road. 2 of the victims are members of the same family. So that's a closer look at the first page of the Daily News for you this morning, Najib. ඔය චතුරංග ඩේලි නිවුස් පුවත්පතේ වාර්තා කරන ප්‍රවෘත්තිමත් දවසේ දිවයින පුවත්පතත් වාර්තා කරනවා. වැල්ලවායි මොණරාගල මාර්ගයේ වරුණගම යුද හමුදා කඳවුර අසලදී තමයි මේ අනතුර සිද්ධ වුණේ. වරුණගම අනතුරින් 30 දෙනෙක් මරුට කියලා අද දිවයින පිළිබඳව මේ විදිහට ලියනවා. වැල්ලවායි මොණරාගල මාර්ගයේ වරුණගම යුද හමුදා කඳවුර ඉදිරිපිට සිදු වූ මාර්ගකරී අනතුරින් පුද්ගලයන් 30 දෙනෙකු මිය ගොස් ත්‍රිරෝද රථ විදුර අත්වාල ලබා රෝහල්ගත කර තිබේ කියලා මේ ත්‍රිරෝද රථයේ කුඩුපට්ටම් වෙලා ඔබට දැක ගන්න පුළුවන් ඡායාරූපත් සහිතව මේ මියගිය දෙදෙනෙක් කියලා උන්ගේ ඡායාරූප සහිතවයි අද දිවයින පුවත්පත වාර්තා කරන්නේ. බොහෝ විට අධික වේගය නැත්තම් රියදුරට නින්දාම මේ ආදී වූ හේතු හින්දා තමයි රියානතුරු බහුලව සිද්ධ වෙන්නේ. ඒ නිසා පාරේ තොටේ ගමන් කරනවා නම් විමසිල්ලෙන් ගමන් කරන්න කියලා අපි ඔපෙන් විශේෂයෙන් සඳහන් කරනවා. ජීවිතයට හානියක් වුණොත් ඒ ජීවිත හානිය ඔබට විතරක් නෙමෙයි ඔබේ පවුලේ සමාජිකයන්ටත් බොහෝ සෙයින්ම දැනෙනවා. ඒ හින්දා බොහොම පරිස්සමෙන් වැඩ කටයුතු කරන්න කියලා අපි මතක් කරනවා. ඒ අතරේ ඊයේ දවසේ උසාවි භූමියේදී නියමාල් රංගජීව මහත්තයා මාධ්‍යවේදියෙකුට තර්ජනය කළා කියලා අද දවසේ දිවයින පුවත්පත මේ විදියට ලියනවා. රංගජීව උසාවි භූමියේදීම මාධ්‍යවේදියෙකුට පාඩ් දමයි කියලා
ඒ.ජේ. අබේනායක ලියන්නේ බැලිකඩ බන්ධනාගාරයේ රඳවා සිටි සිරකරුවන් 8 දෙනෙකු අමානුෂික ලෙස වෙඩි තබා ඝාතනය කිරීම ඇතුළු අධිචෝදනා යටතේ නීතිපතිවරයා විසින් පවරා ඇති නඩුවේ පළමු විත්තිකාර පොලිස් පරීක්ෂක මෝසස් නියෝමාල් රංගජීව නැමැත්තා එම නඩු කටයුත්ත ආවරණය කිරීම සඳහා අධිකරණ භූමියට පැමිණ සිටි ඡායාරූප මාධ්‍යවේදියෙකු අධිකරණ භූමිය තුලදීම බලහත්කාරයෙන් ඇදගෙන ගොස් අධිකරණ පොලිස් මුරපොළට බහර දී තිබේ කියලා අද දවසේ දෙවෙනි පුවත්පතයි ওই විදියට ලියන්නේ. ඉතින් මේ පිළිබඳව අදාළ පාර්ශවවල අවධානය යොමු වෙයි කියලා අපි විශ්වාස කරනවා. ඒ අතරේ අපි දෙවෙනි පුවත්පතෙන් තෝරගන්න අන්තිම පුවත සිරස්තලයක් විදියට දෙවෙනි වාර්තා කරන්නේ පයාගල මාර්ගහදෙනිය ඉහළ වෙල්ගම මිනිමැරුම් 3කට 7 දෙනෙක් කෙල්ලුම් ගස් කියලා මේ මිනිමැරුම් 3කට පයාගල ප්‍රදේශයේ මාර්ගහදෙනිය සහ ඉහළ වෙල්ගම ප්‍රදේශයේ මිනිමැරුම් 3කට 7 දෙනෙක් එල්ලුම් ගහට නියම කරලා තියෙන බව අද දෙවෙනි පුවත්පත ওই විදියට වාර්තා කරනවා. චතුරංග We have a few more newspapers to go through, Najid, but before that we need to take a short commercial break. We'll be right back. This is the Weekend Sunshine on ITN's Classic Weekend. 6:33 is the time. Good morning once again and welcome back. You're here with us on the Weekend Sunshine on ITN's Classic Weekends. I'm sure everyone's having a beautiful Saturday morning. I'm sure there's lots to do over this Saturday and Sunday. I'm sure you all have plans to go out. But wherever you go, we do advise you to strictly adhere to all the health guidelines as we all must be careful for ourselves as well as for those around us. So do pay attention to all the health guidelines wherever you may go. Right now we have some more newspapers to go through and Najid is getting started with Lanka, I believe. ලංකාදීප පුවත්පත බලන්න හදන ලංකාදීපය අද ප්‍රධාන සිරස්තලයේ විදිහට වාර්තා කරන්නේ කන්දකාඩුවෙන් කොරෝනා රෝගීහු තවත් 283ක් කියලා මේ විදිහට වාර්තා කරන්නේ ඔක්කොම 339යි දිනකදී වාර්තා වූ වැඩිම ගණන කියලා ඩයනා උදයන්ගිනි ජයන්ත සමරකුණ අජිත් ලාල් ශාන්තුදේ සමකින් දෙනගම යසන්ත ආරියසේන මේ පුවත ලියන්නේ කන්දකාඩුවෙහි මද්ද්‍රව්‍යයට ඇබ්බැහි වූවන් පුනරුත්ථාපනය කිරීමේ මධ්‍යස්ථානයෙන් කොරෝනා ආසාදිතයන් තවත් 283 දෙනෙකු ඊයේ දිනේදී වාර්තා වූ බව සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජෙනරාල් විශේෂඥ වෛද්‍ය අනිල් ජාසිංහ මහතා පැවසුවා කියලා අද ප්‍රධාන සිරස්තලයේ ওই විදිහට වාර්තා කරනවා. ඒ අතරේ උප සිරස්තලයක් විදිහට ලංකාදීපේ වාර්තා කරන්නේ මේ පුවත ඒත් කන්දකාඩු නිරෝධායන මධ්‍යස්ථානයේ පිළිබඳවමයි. කන්දකාඩු පොකුරත් එක්ක කොරෝනා දෙවෙනි රැල්ලක දැඩි අවදානමක් PCR පරීක්ෂණ වහා වැඩි කරන්න කියලා රජයේ වෛද්‍ය සංගමය කියයි කියලා තමයි අද ওই විදිහට ඩයනා උදයන්ගනි මේ පුවත වාර්තා කරන්නේ. කන්දකාඩු පුනරුත්ථාපන මධ්‍යස්ථානින් හමු වූ ආසාදිතයන් පොකුරත් සමග රට තුළ COVID-19 දෙවැනි රැල්ලක් මතුවීමේ දැඩි අවදානමක් මතු ඇති බැවින් දිනකට සිදු කරන PCR පරීක්ෂණ ප්‍රමාණය වහා ඉහළ නැංවිය යුතුයයි රජයේ වෛද්‍ය නිලධාරීන්ගේ සංගමය පවසයි කියලා ලංකාදීප පුවත්පත ওই විදිහට වාර්තා කරනවා. ඊට යටින් යුද හමුදාපතිතුමන් කියන කතාව කන්දකාඩු වලින් පිටතට වෛරසය නොයෑමට සියලු ක්‍රියාමාර්ග අරන් කියලා යුද හමුදාපතිතුමන් කියනවා. ඒ අතරේ කටකතා වලට රැවටෙන්න එපා කියලා එතුමන් සඳහන් කරන පොත ඊයේ දවසේදී අපි දැක්ක සමාජ මාධ්‍ය ජාලවල පළ වෙලා තියෙනවා මේ බොහෝ ප්‍රදේශ ලොක්ඩවුන් කරන්න යනවා, පාසල් පටන් ගන්න එක නවත්වන්න යනවා. ඒ අතරේදී තවත් එක්කෙනෙක් දෙන්නෙක් කොරෝනා ආසාදිතයන් බවට පත් වෙලා මිය ගිහිල්ලා තිනවා. මේ වගේ කටකතා වලට රැවටෙන්න එපා කියලා එතුමන් ඊයේ දවසේදී සඳහන් කළා. බොහොම අවදියෙන් විමසිලිමත් කාලය ගත කරන්න රජයට ඒ වගේම කොවිඩ් මර්ධන කාර්යසාධක බලකායට කිසි දෙයක් හංගන්න අවශ්‍යතාවක් නැහැ. හැමදේම ජනතාවගේ ආරක්ෂාව පිණිස නිවැරදි තොරතුරු එළියට ලබා දෙනවා. ඉතින් ඒ හින්දා බය වෙන්න එපා කියන කාරණාව, කටකතා වලට අහු වෙන්න එපා කියන කාරණාව එතුමන් ඊයේ දවසේදී සඳහන් කළා. ඔය අතරේ කන්දකාඩු නිලධාරීන් දෙදෙනෙකු ආගිය ගෙවල් වල 5ක් හිමිවරු 5 නමක් නිරෝධායනයට කියලා රත්නපුර ලසන්ත නිරෝෂන් පෙරේරා ලියන්නේ. කන්දකාඩු මද්ද්‍රව්‍ය පුනරුත්ථාපන මධ්‍යස්ථානයේ නිලධාරීන් දෙදෙනෙකු පැල්මඩුල්ල ප්‍රදේශයේ පිහිටි තම නිවෙස්වලට පැමිණ සිටීම නිසා එම නිවෙස්වල සමාජිකයෝ 5 දෙනෙක් සහ විහාරස්ථානයක හිමිවරුන් 5 නමක් ඊයේ නිරෝධායනය කරනු ලැබූහ කියලා නිරෝධායනයට යොමු කළා කියලා වැඩිදුරටත් අද දවසේ ලංකාදීප පුවත්පත කියනවා. ඒ අතරේ කොරෝනා මේ අර්බුදයේ මැද සිංගප්පූරුවේ මහචන්දය පැවැත්වෙනවා කියලත් ලංකාදීප පුවත්පත කියනවා. සිංගප්පූරු මහචන්දය කොරෝනා මැද කියලා ওই විදිහට
සිරස්තලයක් එක්ක ලංකාදීපේ වාර්තා කරනවා. ඔය අතරේ මුන්දලමින් හලාවත රෝහලට ඇතුළු කළ රෝගියා මිය යයි කියලා සෙම සහ උණ හේතුවෙන් මුන්දලම රෝහලට ඊයේ දහවල් ඇතුළු කරනු ලැබූ මාරවිල පදිංචිකරුවෙකු 23 හැවිරිදි විවාහක තරුණයෙකු වැඩිදුර ප්‍රතිකාර සඳහා හලාවත රෝහලට ඇතුළු කිරීමෙන් පසු මිය ගිය බව මුන්දලම රෝහලේ දිස්ත්‍රික් වෛද්‍ය නිලධාරී මහාලිංගම් භාස්කරන් මහතා පැවසුවා කියලා වැඩිදුරටත් ලංකාදීප පුවත්පත ඔය විදිහට වාර්තා කරනවා. අතරේ පාටලි චම්පික රණවක හිටපු අමාත්‍යවරයා සම්බන්ධයෙන් වන පුවත අද ලංකාදීපයේ මේ විදිහට ලියන්නේ. මේ පුවත දිනමෙන පුවත්පතේ ප්‍රධාන සිරස්තලයේ බවට පත් වෙලා තිනවා. අපි ඔබට ඒක කියන්න සූදානම්. ඒ අතරදී ලංකාදීපයේ මේ විදිහට ලියන්නේ රාජකිරිය රියානතුර චම්පික ඇතුළු තිදෙනාට නඩු කියලා මනෝප්‍රිය ගුණසේකර ලියන්නේ. රාජකිරිය ප්‍රදේශයේ 2016 වසරේ සිදු වූ රියානතුරට අදාළ සිද්ධිය සම්බන්ධයෙන් හිටපු අමාත්‍ය පාටලි චම්පික රණවක මහතාට එරෙහිව වැලිකඩ පොලිස් ස්ථානාධිපතිවරයාව සිටි සහකාර පොලිස් අධිකාරී සුදත් අස්මඩල මහතාට මෙන්ම පාටලි චම්පික රණවක මහතාගේ රියදුරු වශයෙන් කටයුතු කළ බව කියන දෙලුම් තුසිත කුමාර නමැත්තාට එරෙහිව නීතිපතිවරයා විසින් කොළඹ මහාධිකරණයේ හමුවේ ඊයේ දවසේ නඩු පවරනු ලැබුවා කියලා ලංකාදීපය ওই විදිහට ලියනවා. ඒ අතරේ නාකොටික් නඩු ගබඩාව පරීක්ෂාව හරියටම කුඩුදැයි බලන්න මලු 8ක් රස පරීක්ෂකට කියලා මේ ඒ ලබාගත් කුඩු මලු නැත්නම් පාර්සල් රැගෙන යන ආකාරයේ ඡායාරූපෙන් දැක්වෙන්නේ නඩු ගබඩාවේ තිබූ නඩු භාණ්ඩ ගබඩාවේ තිබූ හෙරොයින් තොගය පොලිස් හා විශේෂ කාර්ය බළකායේ විශේෂ ආරක්ෂාව යටතේ රජයේ රස පරීක්ෂක දෙපාර්තමේන්තුවට රැගෙන ගිය අයුරු කියලා ඔය විදිහට අද දවසේ ලංකාදීප පුවත්පත ඒ පිළිබඳවත් වාර්තා කරනවා. ඒ අතරේ සිරස්තල කිහිපයක් විදිහට වාර්තා කරන පුවත් කිහිපයක් ලංකාදීපයේ කන්දකාඩු සෞඛ්‍ය කාර්ය මණ්ඩලයේ 70ක් කොරෝනාවෙන් බේරිලා කන්දකාඩු ආපවුල්වල 119ක්ද නිරෝධහයිනේට ඔය අතරේ වෙලේ සුදා පොඩි ලැසි ඌරුජුවා කැවුම ඇතුළු 14ක් තවම උපවාසයේ කියලා ඔය විදිහට ලංකාදීප පුවත්පත වාර්තා කරන වෙලේ සුදා පොඩි ලැසි ඌරුජුවා මේ නම් ගැන ටිකක් අවධානය යොමු කරන්න. කැවුම ඇතුළු 14ක් තවම උපවාසය කියලා. ඉතින් මේ අර බන්ධනාගාරගත වුණාම සමහර වෙලාවට ආහාර වර්ජනය කරන උපවාස කරනවා. ඉතින් වැරද්දක් කළ බන්ධනාකාරයට ආවා නම් ඉතින් තව මොනවද කියලාත් අපිට හිතෙනවා. මේ විදිහට උපවාස කරනවා නම් ඉතින් ඒ අයට ඕන විදිහට බන්ධනාගාර නිලධාරීන් හැසිරෙන්න ඕනේද කියලාත් අපි අහන්න ලෑස්ති. ඒ අතරේ මේ ටිරාන් අලස් මහත්තයා ගැන පුවතක් ලංකාදීප පුවත්පත මේ විදිහට ලියනවා. ටිරාන් අලස් නඩුවෙන් නිදහස්, දෙවෙනි විත්තිකාර එමිල් කාන්තන්ගේ වරෙන්තු ආපසු කැඳවයි කියලත් ලංකාදීප පුවත්පත අද උඩ කොටසේ ඒ විදිහට වාර්තා කරන පුවතක් විදිහට තවත් පුවත්පතක් බලන්න තියෙනවා. දිනමින පුවත්පත ඊට කලින් චතුරංග ගාව තියෙනවා ඩේලි මිරර් පුවත්පත. That's right. I have in hand with me today's version of the Daily Mirror. Right on top, we can see the main headline which says Army SIS launch massive tracing operation to identify new COVID associates. It further says the Army and the State Intelligence Service have launched a massive operation to trace down all those who have associated with the inmates at the Kandakadu Rehabilitation Centre who were transferred to other prisons in the country in recent weeks. And several more people will be taken into quarantine in the coming days to prevent a leak in society, which can trigger a second wave of COVID-19. Below that, it also says random PCR tests conducted in Colombo North and Central. And Chief Medical Officer of Health from the Colombo Municipal Council, Dr. Ruwan Vijayamuni, has told Daily Mirror yesterday that random PCR tests were continuing to be conducted in Colombo, especially on high-risk groups, it says. Below that, we can see a rather detailed infographic of the exposure history of COVID-19 patients at Kandakadu Rehabilitation Centre. And it would be good for you to take a look at this particular detailed infographic and to see really how the exposure has taken place in those at Kandakadu Rehabilitation Centre. On the extreme right hand side, we can see another main headline which says COVID-19 patients, 283 more reported from Kandakadu. Army commander rejects false reports of areas under lockdown. Health minister assures virus not spreading to community from centre. Nearly 283 more COVID-19 infected patients were reported from the drug rehabilitation centre at Kandakadu yesterday, increasing the total number of cases at the centre to 340, the health ministry announced yesterday.
Taking a quick look at the bottom half of the newspaper, we can see right at the center, Maravilla patient's father tests negative. The father of the COVID-19 patient found at the Maravilla hospital has tested negative to the virus, the Puttalam District Regional Director of Health Services, Dr. Dinusha Fernando, has said. Below that, we can see another sub-headline which says, Ranil tells party members, bring back those who left us. I took over a country with a minus economic growth in 2001 and turned it to a plus growth. Former Prime Minister and UNP leader Ranil Wickremesinghe yesterday requested the party members in the grassroots level to initiate a dialogue with those who have left the party to get them back to the fold. Next to that, we can see another headline related to COVID, and it says increased vulnerability due to resurgence of COVID-19, says the SLMA. Lack of adherence to health guidelines seems to be largely due to fast relaxation of control measures, is what that particular headline says. At the bottom half of the paper, we can see several more sub-headlines, one of which we're taking a look at with a picture of the Prime Minister. It says, I'll make country safe from drugs and underworld, says the Prime Minister. Says institutions set up to curb drug menace infiltrated by drug smugglers. I will take action to put an end to underworld activities and the drug menace which had intensified during the tenure of the previous government, Sri Lanka Podujana Peramuna leader Prime Minister Mahinda Rajapaksa has said yesterday. And next to that, we can see another sub-headline that says, photojournalist complains against ex-PNB OIC Ranga Jiva. I think Najit also saw this particular news in several other newspapers. It says he was pounced upon and dragged to the police post. A photojournalist attached to the Ceylon Today newspaper filed a police complaint against former Police Narcotics Bureau OIC IP Neomal Ranga Jiva for threatening and obstructing his duties at the premises of the Colombo High Court. So that's a quick look, Najit, at the first page of the Daily Mirror this morning. ඇතරේ දිනමෙන පුවත් පතක් තියෙනවා දිනමෙන පුවත් පතෙත් අද දවසේ පුවත් රැසක් තියෙනවා කියන්න පළමු පුවත ප්‍රධාන පුවත විදිහට දිනමෙන පුවත් පත වාර්තා කරන්නේ අනතුරක් සිදු කර පලා යාමට එරෙහිව පාටදීට නඩු දෙකක් කියලා මේ පුවත ලියන්නේ කුමුදු හෙට්ටිආරච්චි අපරීක්ෂාකාරීව අධික වේගයෙන් වේපදවා රාජගිරිය ප්‍රදේශයේ 2016 පෙබරවාරි 28 වෙනිදා තරුණයෙකුට බරපතල තුවාල සිදු කිරීම ඇතුළු අධිචෝදනා මත හිටපු අමාත්‍ය පාටලි චම්පක රණවක මහතාට එරෙහිව නීතිපතිවරයා විසින් කොළඹ මහාධිකරණ හමුවේ වෙනම නඩු දෙකක් කී පැවරුවා. එක් නඩුවක් හිටපු අමාත්‍ය පාටලි චම්පක රණවක මහතාට එරෙහිව පමණක් පවරා ඇති අතර දෙවන නඩුව පාටලි චම්පක රණවක වැලිකඩ පොලිසියේ හිටපු ස්ථානාධිපති සුදත් අස්මඩල හා දිලුම් තුසිත කුමාර පාටලි මහත්තයාගේ රියදුරාට එරෙහිව පවරලා තියෙනවා කියලා තමයි අද දිනමින කියන්නේ. මේ වෙනම පවරපු නඩුවල පළමු සැකකරු නැත්නම් පළමු විත්තිකරු විදිහට නම් කරලා තියෙන්නේ හිටපු අමාත්‍ය පාටලි චම්පක රණවක මහත්තයා කියලත් දිනමින පුවත්පත අද දවසේදී වාර්තා කරනවා. ඒ අතර උපසිරස්තලයක් විදිහට වාර්තා කරනවා කන්දකාඩු සිදුවීම් පිළිබඳව. කන්දකාඩුවෙන් කොරෝනා පොකුරක් මතුවේයි ආසාදිතයෝ 339ක් කියලා සන්දේහා කරුණාරත්න දියන්නේ මද්ද්‍රව්‍ය වලට ඇබ්බැහිව වන් පුනරුත්ථාපනය කිරීමේ කන්දකාඩු මධ්‍යස්ථානයේ රැඳවූ වන් සහකාර්ය මණ්ඩලය 339කට COVID-19 වෛරසය මේ වන විට ආසාදනය වී ඇති බවට සෞඛ්‍ය අමාත්‍යාංශය ප්‍රකාශ කරනවා කියලා ඒ විදිහට වාර්තා කරනවා. ඔය අතරේ තවත් උපසිරස්තලයක් අගමැතිතුමන් කියන කතාව මහා මැතිවරණයෙන් පසු පළාත් සභා පැරණි ක්‍රමයට පවත්වනවා කියලා පළාත් සභා මැතිවරණේ පවත්වන්න බැරි වුණේ විශේෂයෙන්ම ව්‍යවස්ථා සංශෝධනයේදී මේ පළාත් සභා ක්‍රමය සංශෝධනය කරන්න කටයුතු කරනවා කියලා තමයි පහුගිය කාලේ රාවයක් ගියේ. කොහොම වුණත් පළාත් සභා පැරණි ක්‍රමයට පවත්වන්න සූදානම් කියලා අගමැතිතුමන් සඳහන් කරනවා. මහා මැතිවරණයෙන් පස්සේ පළාත් සභා මැතිවරණයකුත් බලාපොරොත්තු වෙන්න හැකියාවක් තියෙනවා. ඔය අතරේ ජනාධිපතිතුමන් සම්බන්ධයෙන් අද දවසේ දිනමෙන පුවත්පත මේ විදිහට ඡායාරූපයක් එක්ක තොරතුරු වාර්තා කරන්නේ. දැන් මේ දවස්වල අපි දකිනවා ජනාධිපතිතුමන් විශේෂයෙන්ම ජනහමු ගණනාවකට සහභාගී වෙනවා. ඒ අතරදී එතුමන් මාතලේ දිස්ත්‍රික් අපේක්ෂකයන්ගේ ජය තහවුරු කිරීම සඳහා පැවති ජනහමු මාලාවට සහභාගී වුණා. ඒ අවස්ථාවේ ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා මේ එක්ක අවස්ථාවේදී සෙල්ෆි ඡායාරූපයකට පෙනී සිටි අයුරු කියලා
ජනාධිපතිතුමන් විසින්මයි මේ ඡායාරූපය ගන්න. ඉතින් බොහෝ පිරිසක් මේ ජනහමු වලට පැමිණෙන ලොකු කුඩා බාල තරුණ මහලු ભેදයකින් තොරව එතුමන් එක්ක ඡායාරූප ගන්න බොහොම ආසාවෙන් කැමැත්තෙන් ඉන්නේ. පෙරේදා දවසේදී අපි දැක්කා පිළිකා රෝගයෙන් පෙළෙන කුඩා දියණියක් ඇයට ඡායාරූපයක් ගන්නට අවශ්‍යයි කියලා ජනාධිපතිතුමන්ට දැන්නුවා. ඒ අවස්ථාවේදීම ජනාධිපතිතුමන් මේ අවස්ථාව ඒ පුංචි දැරියට උදා කරලා දුන්නා. ඉතින් මේ පිළිබඳවත් විශේෂයෙන්ම සඳහන් කරන්නට ඕනි ජනාධිපතිතුමන් පිළිබඳව ඒ පාලනය පිළිබඳව ජනාධිපතිතුමන් බලයට පත් වෙන කලින් ගොඩක් අය කොයි වගේ කතා කිව්වද. ඉතින් එතුමන් දැන් ක්‍රියාවෙන්ම මේ හැම දෙයක්ම ඔප්පු කරලා පෙන්නනවා රටක් නිවැරදිව පාලනය කරන්න ඕනි කොහොමද කියලා. කොරෝනා වැසනය පිළිබඳව කොරෝනා ව්‍යාප්තිය පාලනය පිළිබඳව ගත්තාම ඒක ඒ උදාහරණෙම ඇති කියලා අපි විශේෂයෙන්ම දන්නවා. හැමදෙනෙක් මේ පිළිබඳව කතා කරනවා. ඔය අතරේ විපක්ෂ පැත්තෙන් ඇහෙන කතාවක් මේ රනිල් වික්‍රමසිංහ මහත්තයා එක්සත් ජාතික පක්ෂ නායකතුමා කියන කතාව බලය ලැබුණු පසු සියලු සහන ජනතාවට දෙනවා. මෙහෙම කියන්නේ අවුරුදු 4මාරක් ඉතින් බලයේ ඉඳලා. ශිරෝමි අබේසිංහ අද දවසේ මේ පිළිබඳව දිනමින පුවත්පතට ලියන්නේ එක්සත් ජාතික පක්ෂ රජයක් යටතේ විදුලි බිලට සහනයක් දෙන බව තමා ප්‍රකාශ කිරීමෙන් පසු ආණ්ඩුවට විදුලි බිලට සහනයක් ලබා දුන් බවත් එසේ බලයට ඒමට පෙර තමා ජනතාවට සහනයක් ලබා දුන්නා නම් බලය ලැබුණු පසු සියලු සහන ජනතාවට ලබා දෙන බවත් හිටපු අග්‍රාමාත්‍ය එක්සත් ජාතික පක්ෂ නායක රනිල් වික්‍රමසිංහ මහතා පැවසුවා කියලා දිනමින වාර්තා කරනවා. ඒ මහතා මේ බව පැවසුවේ කඩවත පැවති එක්සත් ජාතික පක්ෂ මැතිවරණ ප්‍රචාරක රැළියකට සහභාගී වෙමින් කියලා වැඩිදුරටත් තොරතුරු වාර්තා කරනවා. ඒ අතරේ අද දවසේ දිනමින පුවත්පත තවත් ප්‍රවෘත්ති ගණනාවක් වාර්තා කරනවා. හිරුනිකාට එරෙහි නඩුව 23 වෙනිදා සිට විභාග කරනවා කියලා කුමුදු හෙට්ටිය ආරච්චි ලියන්නේ. දෙමටකුඩ ප්‍රදේශයේදී තරුණයෙකු පැහැරගෙන ගොස් බලහත්කාරයෙන් රඳවා තබාගත් බවට අධිචෝදනා ලැබ සිටින හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රීනි හිරුනිකා ප්‍රේමචන්ද්‍ර මහත්මියට එරෙහි නඩුව ලබන 23 වෙනිදා සිට විභාගයට ගැනීමට කොළඹ මහාධිකරණ විනිසුරු චම්පා ජානකි රාජරත්න මහත්මිය ඊයේ තීරණය කළා කියලා අද දවසේ දිනමින පුවත්පත කියනවා. ඔය අතරේ ගම්පහ වික්‍රමාරච්චි විද්‍යායතනයේ විශ්වවිද්‍යාලයක් ලෙස උසස් කරනවා කියලා අමාත්‍ය ආචාර්ය බන්දුලු ගුණවර්ධන මහත්මයා කියන කතාව. ගම්පහ වික්‍රමාරච්චි ආයුර්වේද විද්‍යායතනය සාම්ප්‍රදායික දේශීය වෛද්‍ය ක්‍රම අධ්‍යයනයට මුල් තැන දෙමින් පවත්වාගෙන යන අංග සම්පූර්ණ විශ්වවිද්‍යාලයක් බවට පත් කරන බව උසස් කරන බව තොරතුරු හා sannivedana තාක්ෂණ උසස් අධ්‍යාපන තාක්ෂණ සහ නවෝත්පාදන අමාත්‍ය ආචාර්ය බන්දුලු ගුණවර්ධන මහත්තයා මේ පිළිබඳව සඳහන් කළා කියලා වැඩිදුරටත් වාර්තා කරනවා. අද දවසේ කොරෝනා COVID-19 පිළිබඳව සෞඛ්‍ය අමාත්‍යතුමිය සඳහන් කරපු කාරණාවත් දිනමින වාර්තා කරනවා. සමාජයට COVID-19 පැතිරීම වළක්වන්න සියලු පියවර ගන්නවා කියලා. ඒ අතරේ කන්දකාඩු කොරෝනා පොකුරෙන් සමාජයට අවදානමක් මතුව නැහැයි කියලා වසංගත රෝග විද්‍යාංශයේ ප්‍රධානී විශේෂඥ වෛද්‍ය සුදත් සමරවීර මහත්මයා කියනවා. සන්ධ්‍යා කරුණාරත්නේ පිළිබඳව ලියන්නේ මේ COVID-19 පිළිබඳව. ඒ අතරේ කවුරු විවේචන කළත් රුපියල් 20000 දීමනාව සෑම පවුලකටම දෙනවා කියලා සජිත් මහත්තයා කියන කතාව. එතුමට සෑහෙන්න විවේචන එල්ල වෙනවා සමාජයෙන්. බොහෝ පිරිස් වලින් රුපියල් 5000 දෙන්න රජය කටයුතු කළා. හැබැයි එතුමා කියලා තිබ්බ රුපියල් 20000ක් දෙන්න පුළුවන් කියලා. හැබැයි මේ දෙන්න ඕන විදිය ගැන ඒ දෙන්න ඕනේ කොහොමද කියලා සහ දෙන්නේ කොහොමද කියලා පැහැදිලි කරන්න කියලා පක්ෂ විපක්ෂ දේශපාලනඥයෝ හැම දිනෙකම කිව්වා. කවුරු කුමන විවේචන සිදු කළත් සෑම පවුලකටම රුපියල් 20000ක දීමනාව ලබා දීම තම රජයක් යටතේ සිදු කරන බව සමගි ජන බලවේගයේ නායක සජිත් ප්‍රේමදාස මහතා පවසයි. සුළු හා මධ්‍යපාන්තිකයන්ගේ සිට දෛනික වැටුප් ලබන පුද්ගලයන් දක්වා සියලු දෙනාට එම දීමනාව ලබා දීම තමන්ගේ බලාපොරොත්තුව කියලා තමයි එතුමා කියන්නේ. ඔය අතරේ තවත් ප්‍රවෘත්ති කිහිපයක් අපි ඉතාමත්ම කෙටියෙන් ඔබට සඳහන් කරනවා. මාතර එජාපේ ප්‍රබලයෝ දෙන්නෙක් පොහොට්ටුවට එක්ුණා කියලා අද දිනමින ওই විදිහට කියනවා. ඒ අතරේ කොටි සෙවනැලි වලට ශ්‍රී ලංකාවේ ඉඩක් නැහැ යුද හමුදාපතිතුමන් කියන කතාව. LTT ඩයස්පෝරාවේ උමනාවට මේ රට තුල නැවත කොටි සෙවනැලි ඉස්මතු කිරීමට කිසිවෙකුටත් ඉඩ ලබා දෙන්නේ නැහැ කියලා යුද හමුදාපතිතුමන් කියනවා. ඔය අතරේ කරුණ අම්මා නතරංගුවට ගන්න පොලිස්පතිට නියෝග කරන්නයි අභියාචනාධිකරණයට පෙත්සමක් ඉදිරිපත් කරලා තියෙනවා. නෙල්කා මැද ගෙදර ලියන්නේ හිටපු නියෝජ්‍ය ඇමති විනයාගමූර්ති මුරලිදරන හැවත් කරුණ අම්මාන් වහම අත්අඩංගුවට ගන්නා ලෙස වැඩබලන පොලිස්පතිවරයාට නියෝග කරන ලෙස ඉල්ලා අභියාචනාධිකරණයේ හමුවේ ඊයේ රිට් පෙත්සමක් ගොනු කළා. ඔය අතරේ අපි තෝරගන්න අවසාන පුවත පොලිස් බහරයටගත් මත්ද්‍රව්‍ය ජාවාරම් කරුවන්ට විකිණූ නාකොටික් නිලධාරීන්ට මරණ දඬුවම ගේන්න කියලා මේ පොලිස්
පොලිසිය පැත්තෙන් ඇහෙන කතාව පොලිස් භාරයටගත් මද්‍රව්‍ය ජාවාරම්කරුවට අලෙවි කිරීමේ සිද්ධියට අත්අඩංගුවටගත් පොලිස් මද්‍රව්‍ය නාශක කාර්යාංශයේ නිලධාරීන්ට එරෙහිව මරණ දඬුවම ක්‍රියාත්මක කරන ලෙස නීතිපතිවරයාගෙන් ඉල්ලීමක් කරනවා කියලා මේ අජිත් රෝහණ මහත්තයා නියෝජ්‍ය පොලිස්පතිතුමන් ඒ විදිහට සඳහන් කරලා තිබ්බා. සාමාන්‍ය පුද්ගලයෙක් කුඩු මිලිග්‍රෑම් 2ක් ළඟ තියාගත්තත් හම්බ වෙන්නේ මරණ දඬුවම නැත්නම් ජීවිතාන්තය දක්වා සිර දඬුවම. ඒ හින්දා ඉතින් මේ පොලිස් නිලධාරීන්ට ලැබෙන දඬුවමත් වැඩි කරන්න කියලා තමයි ජනතාව විදියට අපි විශේෂයෙන්ම ඉල්ලන්න කැමති. චතුරංගි. Najit, we have an interesting discussion coming up in just a bit as well. But before that, I think we need some light entertainment, and I think it's time to take a look at the cartoons in the newspapers. කාටුන් බලන සූදානම් අද දවසේ අපි මුලින්ම තෝරගන්නවා දිනමින පුවත්පතේ කාටුනේ. අපි බලමු දිනමින පුවත්පතේ කාටුනේ ටිකක් වෙනස් විදිහට තමයි අද දවසේ ඇඳලා තියෙන්නේ. බලන්න අර පුංචි දරුවෝ අස්සයා ගෝන් ටික් ටික් කියලා මේ අස්සය පදිනවා දැකලා ඇති හොඳටම දිනමින පුවත්පතේ දර්ශක කපුගේ අඳින කාටුනේ තමයි මේ බලන්න අශ්වයා ගෝන් ටික් ටික් කියලා කවුද මේ අශ්වයා පදින්නේ මේ රනිල් වික්‍රමසිංහ මහත්තයා වගේ අපිට පේන්නේ. හැබැයි ඉතින් අශ්වයා වගේ ඉන්නේ නම් රවි කරුණානායක මහත්තයා. මේ දවස්වල ඉතින් එතුමා තමයි පෙරමුණේ රාළ විදියට ගමන් කරන්නේ. මේ දවස්වල රවි මහත්තයා රනිල් මහත්තයාව දිනවන්න කටයුතු කරනවා. ඒ අතරේ පිටිපස්සේ ඉඳන් ජනේලේ මේ ජනෙල් පොළු අතරින් බලන් ඉන්නේ කවුද බලන්නකෝ. ඒ ඉන්නේ සජිත් මහත්තයා වගේ කෙනෙක් කියලා තමයි අපිට නම් පේන්නේ. නියෝජ්‍ය නායකවරු දෙන්නෙක් තමයි ওই විදියට එක්කෙනෙක් අස්සය වෙලා අනිත් එක්කෙනා පිටිපස්සට වෙලා බලාගෙන ඉන්නේ. අපි ඊළඟට තෝරගන්න සූදානම් අද දවසේ ජයරත්න වික්‍රමසිංහගේ ෆේක් බුක් කාටුනේ බලන්න. මැකෝ කියනවා ප්‍රජාතන්ත්‍රවාදයේ මිල අධිකයි මැතිවරණ වියදම කෝටි 1000යි කියලා. අනිත් එක්කෙනා කියනවා ඒකනේ බං දියවන්නාවේ කෝටිපතියෝ බිහි වෙන්නේ. මේ මැතිවරණ කොමිසමේ සභාපතිතුමා කියලා තියෙනවා ප්‍රජාතන්ත්‍රවාදයේ මිල අධිකයි. ඒ හින්දා තමයි මැතිවරණ වියදම කෝටි 1000ක් විතර යන්නේ කියලා. අනිත් එක්කෙනා කියනවා ඒකනේ බං දියවන්නාවේ කෝටිපතියෝ බිහි වෙන්නේ කියලා. මේ බලන්න අද දිවයින පුවත්පතට උදය විමලසිරි අඳින කාටුනේ මේ අර ගොඩක් දෙනෙක් දන්න සින්දුවක් තමයි මේ තියෙන්නේ. දිය පොදක් වෙමින් තොල් වියලෙන පිපාසෙට කියලා. බලන්න මේ දිය පොදක් බොන්නේ කවුද කියලා මේ අතේ නම් ගහලා තියෙන්නේ මේ බලන්න මේ කමිසේ අතේ මොකක් හරි බැජ් එකක් ගහලා තියෙනවා. මෛත්‍රී කියලා තමයි ගහලා තියෙන්නේ. දිය පොදක් වෙමින් තොල් වියලෙන පිපාසයට කියලා. ඔන්න දැන් වතුර බින්දු බොනවා. මේ මහින්ද මහත්තයා තමයි වතුර බින්දුවක් විදියට ඇඳලා තියෙන්නේ. ඉතින් මේ දවස්වල තොල් වියලෙන හින්දා පිපාසයට දිය පොදක් වෙලා මහින්ද මහත්තයව කාටද මෛත්‍රී මහත්තයාට උදේ විමලසිරි අඳින කාටුනේ ඒ විදිහට ඇඳලා තියෙන්නේ. මේ චමෝද් පද්මශ්‍රීගේ ශ්‍රී සමයන් කාටුනේ අපි තෝරගන්න දිවයින පුවත්පතේ දෙන්නේ කතා වෙන ඕන්න. දැන් පහුගිය ආණ්ඩුව කාලේ නාකොටික් කණ්ඩායමට සම්මාන දුන්නෙක් ගැන සිරිසේන මහත්තයා මොනවා කියයිද බං කියලා එක්කෙනෙක් කියනකොට අනිත් එක්කෙනා කියනවා ඔබ කොහොමද දන්නේ මට කවුරුත් කිව්වේ නැහැනේ කියයි කියලා. ඔන්න දැන් ඔබ කොහොමද දන්නේ මට කවුරුත් කිව්වේ නැහැනේ කියයි නැත්තම් පත්තරෙන් දැක්කා කියලා හරි කියයි කියලා තමයි ওই විදිහට කියන්නේ. පහුගිය ආණ්ඩුව කාලේ මත්කුඩු මත්ද්‍රව්‍ය සෑහෙන්න මර්ධනය කළා කියලා කිව්වා. හැබැයි ඉතින් මර්ධනය කළා තියෙන්නේ පොලිසියේම කට්ටිය මත්ද්‍රව්‍ය පොලිස් මත්ද්‍රව්‍ය නාශක කාර්යාංශ කට්ටිය මත්ද්‍රව්‍ය ගෙන්නලා ඒගොල්ලොම අල්ලලා ඒගොල්ලොම සම්මාන අරගෙන ආයි ඒගොල්ලොම මත්ද්‍රව්‍ය ජාවාරම් කරුවන්ට ඒවා විකුණලා කියලා තමයි දැන් ඉතින් එළි වෙන තොරතුරු වලින් නම් කියවෙන්නේ. අපි ඊළඟට තෝරගන්නේ දිවයින පුවත්පතේ උදය විමලසිරිගේ පුරසාරං කාටුනේ. බලන්න පුරන් එක කතාවක් මේ දෙන්න. තමුන්නාන්සේ දිගටම මීටරේ දුරස්ථභාවය තියාගන්නවා නේද සර් කියලා ඔන්න දැන් අහනවා. ඔව් තියාගන්නවා ඡන්දේ පහු වෙනකන්. ඊට පස්සේ ඉතින් මීටරේ දුරස්ථභාවය කිලෝමීටරේ වෙනවනේ පුරක්. මේ දවස්වල දේශපාලකතුමන්ලා ඉතින් මීටරේ දුරත් අඩු කරගෙන ගොඩක් ලං වෙලා ඉන්නවා අපේ ඡන්දදායකයන්ට. හැබැයි ඉතින් ඡන්ද ඉවරුනහම ඉතින් එතුමන්ලා හොයාගන්නවත් නැහැ. කිලෝමීටර් ගණන් යන්න වෙයි ජනතාවට. ඒ හින්දා ටිකක් හිතලා බලලා හරි කෙනෙක්ට ඡන්ද දෙන්න කියලා තමයි අපි නම් කියන්නේ. මේ ලංකාදීප පුවත්පතේ පංකජ රුබින්දගේ සරදම් කාටුනේ බලන්න මේ දේශපාලකතුමෙකුයි සරදමුයි අතර කතා බහක්. අනුර කුමාර කියනවා කොඩු මුදලාලිලත් ඡන්දේ ඉල්ලනවලු කියලා ඔන්න දැන් එයා කියනවා. එයාතරේ අනිත් එක්කෙනා කියනවා සෑර් අහු වෙනකොට නාකොටික් එකේ අයත් ඡන්දේ ඉල්ලයිද කියලා. සෑර් පහු වෙනකොට නාකොටික් එකේ අයත් ඡන්දේ ඉල්ලයිද කියලා. කොඩු මුදලාලිලත් දැන් ඡන්දෙට ඇවිල්ලා ඉන්නවා.
තව ටික කාලයක් ගිහින් ඉතින් නාකොටික් එකේ අයත් ඡන්දේ ඉල්ලයිද එයත් ඉතින් කුඩු මුදලාලිලානේ කියලා තමයි ඔය නොකිය කියන්නේ. මේ අද ලංකාදීප පුවත්පතේ තලංගේ ඒතුමා කාටුනේ බලන්න ඒතුමාලා මේ මොනවාද කතා වෙන්නේ කියලා කොහොමද දැන් මගේ පෙනුම කියලා ඔන්න දැන් එක දේශපාලකතුමෙක් අහනවා අනිත් එක්කෙනා කියන නියමයි. ඊට පස්සේ හැබැයි මිනිස්සු නම් රැවටෙන එකක් නෑ කියලා ඔන්න කොණ්ඩේ කපලාවත් මේ පාට වෙනස් කළාවත් නැෂනල් එක ඇඳගෙන ආවත් සරම කමිසේ ඇඳලා ආවත් මිනිස්සු නම් මේ පාර රැවටෙන එකක් නැහැ කියලා තමයි එතුමන්ලත් ඉතින් කියන්නේ. මේ ලංකාදීප පුවත්පතේ අද තවත් කාටුනයක් බලන්න මේ ඉන්නේ කවුද කියලා මේ මැතිවරණ කොමිසමේ සභාපතිතුමා වගේ කෙනෙක්ද මන්දා කොහොම හරි ඉතින් ඔන්න දැන් දේශපාලකතුමන්ලා මේ කනෙන් රින් ගන්නද කොහෙද හදන්නේ හැබැයි ඉතින් කනේ වැටවල් ගහලා කියලා තමයි ওই විදිහට අපිට පේන්න තියෙන්නේ කනෙන් රින් ගන්න හම්බ වෙන්නේ නැහැ මේ පාර නම් මැතිවරණ කොමිසමේ සභාපතිතුමාගේ කනෙන් රින් ගන්න වෙන්නේ නැහැ කියලා ඔය කියන්නේ. ලංකාදීප පුවත්පතේ සුවාරිස් කාටුනේ දාස හපුබලානගේ අඳින කාටුනේ බලන්න රනිල් වික්‍රමසිංහ මහත්තයා වගේ කෙනෙක් ඔන්න දැන් ජනතාව ඉස්සරහට ගිහිල්ලා ඔය පෝඩියම් එකක් ඉස්සරහා මයික් ඉස්සරහා මොකද්ද කියනවා ආණ්ඩු කරන්න පුළුවන් පක්ෂ දෙකයි තියෙන්නේ එකක් UNP අනෙක පොහොට්ටුව කියලා ඔන්න දැන් එතුමා කියනවා. ඒතර මේ සුවාරිස් සහනව පැත්තක ඉඳන් එතකොට සෑර් 3-2 හදාගන්න උදව් කරන්නේ එතකොට සෑර්ද 3-2 හදාගන්න උදව් කරන්න කියලා මේ ආණ්ඩු කරන්න පුළුවන් පක්ෂ දෙකයි තියෙන්නේ කියලා රනිල් මහත්තයා කිව්වහම එකක් UNP අනෙක පොහොට්ටුව සුවාරිස් සහනවා එතකොට සෑර්ද 3-2 හදාගන්න උදව් කරන්න කියලා ඔය විදියට අපි කාටුන් අවසන් කරන්න තෝරගන්නවා දිල්රුගේ සීපදේ කවිය දිවිනමින පුවත්පතට දිල්රුගේ සීපදේ කවිය අද දවසේ මේ විදියට ලියලා තියෙන්නේ කොරෝනාට ජනතා දුක පෙනියන් එදා ඉඳන් විදිගින්දර දැනියන් වහා යලිත් හොඳ අතටම හැරියන් කන්ද කාඩු වේ පොකුරත් නිවියන් කොරෝනාට ජනතා දුක පෙනියන් එදා ඉදන් විඳිගින්දර දැනියන් වහා යලිත් හොඳ අතටම හැරියන් කන්ද කාඩු වේ පොකුරත් නිවියන් කියලා දිල්රුගේ සීපදේ කවිය ඔය විදිහට තියෙන්නේ අනුරාධ ලියන දිවයින පුවත්පතේ ඕකයි තත්ත්වේ කවියත් අපි තෝරගන්නවා මේ කවියෙන් කාටුන් අවසන් කරන්න සූදානම් වෙන්නේ කොරෝනා ගින්න ටික ටික නිවෙන වෙලේ කන්ද කාඩුවෙන් යලි රතු එළිය දිලේ මෙදා ඉදිරි වැඩ කෙරුවොත් නැතිව මොලේ සදා අනාතයි ආයෙත් රටම වලේ කොරෝනා ගින්න ටික ටික නිවෙන වෙලේ කන්ද කාඩුවෙන් යලි රතු එළිය දිලේ මෙදා ඉදිරි වැඩ කෙරුවොත් නැතිව මොලේ සදා අනාතයි ආයෙත් රටම වලේ කියලා ඕකයි තත්ත්වේ කවිය ওই විදිහට ලියලා තියෙන අනුරාධ අපි කියන්නේත් ඒකම තමයි ටිකක් කල්පනා කරලා ප්‍රවේශමෙන් වැඩ කටයුතු කරන්න එකක් කොරෝනා වෙසනේ අනික ඉදිරි මහමැතිවරණේ මේ දෙකේදීම අපිට මොලේ පාවිච්චි කරන්න වෙනවා. ඉතින් ඒ හින්දා අවධානයෙන් අවබෝධයෙන් කටයුතු කරන්න. චතුරංගි Thank you, Najib. That was very entertaining and refreshing early in the morning. We have a very interesting discussion coming up. We have Mr. H.P. Chandralal from the Department of Immigration and Immigration joining us in just a bit. But before that, we need to take a short commercial break. We'll be right back. Stay with us. ඔබනවසත් එකතු වෙන්නේ වීකෙන්ඩ් සන්ෂයින් එක අද සෙනසුරාදා දවසේ අපි පුවත්පත් බැලුවා පත්තර බැලුවා කාටුන් බැලුවා අපි සූදානම් විශේෂයෙන්ම දැන් කතා කරන්න දැන් මේ දවස්වල ගොඩක් අය උනන්දුවට ලක් වෙන ගොඩක් අය උනන්දුවට ලක් වෙන කාරණාවක් පිළිබඳව අපි දන්නවා දැන් මේ වෙනකොට නම් ගුවන්තොටුපළ තාමත් වහලා දාලා තියෙන හැබැයි අත්‍යවශ්‍ය සේවා රාජකාරී සඳහා පිටත් වෙන්නට හැකියාවක් තිබෙනවා අපි දකිනවා බොහෝ පිරිසක් විදේශ රටවල සේවය කරන පිරිස් පවා අපේ රටට එනවා ඔය අතරේ ඔබේ විදේශ ගමන් බලපත්‍රය පිළිබඳව ඔබට බොහෝ ගැටලු ඇති අපි සූදානම් මේ ගැටලු පිළිබඳවත් කතා කරන්න අපි මැදිරියට ආරාධනා කළා විශේෂ චරිතයකට එතුමන් ආගමන විගමන දෙපාර්තමේන්තුවේ විදේශ ගමන් බලපත්‍ර පාලකතුමන් විදිහට කටයුතු කරනවා H.P. චන්ද්‍රලාල් මහත්මයා ඔබතුමන්ට සුබ දැසනක් කියලා ප්‍රාර්ථනා කරනවා
චන්ද්‍රලල් මහත්මයා මේ දැන් ගොඩක් අය දැනගන්න කැමති ආගමන විගමන දෙපාර්තමේන්තුව අපි හැමදිනෙකම හොඳින් දන්න තැනක් අපි ගොඩක් අය ගිහින් තියෙන තරම් විදේශගත වෙන්න ඉන්නවා නම් ඔබ අනිවාර්යෙන්ම යා යුතු තැනක් විදිහට ආගමන විගමන දෙපාර්තමේන්තුව හඳුන්වන්න පුළුවන්. අපි කෙටියෙන් කතා කරමුකෝ මොනවද ආගමන විගමන දෙපාර්තමේන්තුවෙන් සිද්ධ වෙන්නේ? ආගමන විගමන දෙපාර්තමේන්තුව ප්‍රධාන වශයෙන් ශේෂ්ත්‍ර තුනක් සම්බන්ධයෙන් රාජකාරී ඉටු කරනවා. මුලින්ම විදේශිකයන් ශ්‍රී ලංකාවට පැමිණීම සහ ඔවුන්ව නියාමනය කිරීම සම්බන්ධයෙන් වීසා සහ ප්‍රත්‍යන්ත පාලන කටයුතු වල නිරත වෙනවා. ඒ වගේම ශ්‍රී ලාංකිකයන් විදේශගත වීමේදී ඔවුන්ට අවශ්‍ය ජාත්‍යන්තර අනන්‍යතාවයක් වශයෙන් සලකන විදේශ ගමන් බලපත්‍ර නිකුත් කරනවා. ඒ වගේම ශ්‍රී ලාංකීය පුරවැසියන්ගේ පුරවැසි භාවය සම්බන්ධයෙන් වූ නීතිමය කටයුතු සිද්ධ කරන්නේ ආගමන විගමන දෙපාර්තමේන්තුව මගින්. දැන් ඔබතුමන් විදේශ ගමන් බලපත්‍ර පාලකතුමන් විදිහට කටයුතු කරන්නේ. දැන් කෙනෙක්ට දැන් මේ ගත වෙන විශේෂිත කාල සීමාවක් නේ අපි දකිනවා මේ කොරෝනා ව්‍යාප්තියත් එක්කම ලෝකයේ බොහෝ රටවල් වල වැඩ කටයුතු ඒ විදිහටම සිද්ධ වෙන්නේ නැහැ. පිළිවෙලකට අර කලින් තිබ්බ ක්‍රමානුකූලභාවයට සිද්ධ වෙන්නේ නැහැ. අපේ රටේ තත්ත්වය ඒක. ඉතින් ගොඩක් වෙලාවට අර ඔන්ලයින් ක්‍රමයට නැත්තම් අන්තර්ජාලය හරහා මේ සේවා ලබා ගන්න බොහෝ අය පෙළඹෙනවා. ඔය අතරේ අපි දකිනවා දැන් මේ වෙනකොට ඔබතුමන්ලගේ දෙපාර්තමේන්තුවට පැමිණෙන්න හැකියාව තියෙන අවසර ලබා දීලා තියෙන කොහොමද මේ වැඩ කටයුතු සෞඛ්‍ය ආරක්ෂිත විදිහට කෙරෙනවද? ඔව් ඇත්තම අපේ කොරෝනා වසංගතයේ පැමිණි අවස්ථාවේදී සිට මේ දක්වාම දෙපාර්තමේන්තුවක් විසින් අඛණ්ඩව කටයුතු කරනවා. අපි කිසිම විරාමයක් ගත්තේ නැහැ. විශේෂයෙන්ම නැවත රට ආරම්භ කිරීමත් එක්ක සෞඛ්‍ය මාර්ගෝපදේශ අනුව අපි ඒ කටයුතු නිසියාකාරයෙන් කටයුතු කරනවා. සෞඛ්‍ය ආරක්ෂිත ක්‍රමවේද අනුගමනය කරන අතරම අපේ සේවාලාභීන්ගේ සෞඛ්‍ය ආරක්ෂිත තත්ත්වය ආරක්ෂා කිරීම සඳහා විශේෂයෙන්ම සහ ඔවුන්ගේ ඔවුන්ට ඉක්මනින් සේවය සපයා දීම සඳහා අපි මාර්ගගත ක්‍රමය යටතේ ඔවුන්ට හමුවීමේ අවස්ථාවක් උදා කරලා දීලා අපේ දෙපාර්තමේන්තුව තුළ අඩු කාලයකදී රැඳී සිටලා අඩු කාලයකදී තමන්ගේ අවශ්‍යතාවය ඉටු කරගෙන දෙපාර්තමේන්තුවෙන් නික්ම යන්න වැඩසටහනක් අපි සංවිධානය කරලා තියෙනවා. ඒ යටතේ ගමන් බලපත්‍රයක් ලබා ගැනීමට අපේක්ෂිත කෙනෙක් ඉන්නවා නම් ඔහුට හෝ ඇයට පුළුවන් අපේ දෙපාර්තමේන්තුවේ වෙබ් අඩවියට පිවිසිලා දිනයක් සහ වේලාවක් වෙන් කරගන්න. ඒ දිනයක් සහ වේලාවක් වෙන් කර ගැනීමෙන් අනතුරුව ඒ නියමිත වේලාවට අපේ දෙපාර්තමේන්තුවට පැමිණුනහම අපි දෙපාර්තමේන්තුවේ අයදුම් පත්‍ර බාර ගැනීම, ඒ වගේම ජෛවමිතික තොරතුරු ලබා ගැනීම සහ ගමන් බලපත්‍රය නිකුත් කිරීම කියන මේ සංකීර්ණ ක්‍රියාවලිය ඉතාමත් කෙටි කාලයකදී පැය එකහමාරක් දෙකක් වගේ ඇතුළත සම්පූර්ණ කරලා අපි ගමන් බලපත්‍රයක් ඒ අදාළ අයදුම්කරු වෙත ලබා දෙන්න කටයුතු කරලා තියෙනවා. දැන් චන්ද්‍රලාල් මහත්මයා මේ කෙනෙක්ට හිතෙන්න පුළුවන් දැන් මේ ගමන් බලපත්‍රයක් ලබා ගන්නකොට අවශ්‍ය ලේඛන මොනවද මේ පිළිබඳව දැනුවත් වෙන්න ඕන. ඔබතුමන්ලව අමතන්න පුළුවන්ද නැත්නම් මේ අන්තර්ජාලය හරහා වෙබ් අඩවිය හරහා මේ තොරතුරු ලබා ගන්න පුළුවන්ද කොහොමද ඒ තත්ත්වය? ඔව් අපි අපේ immigration.lk කියන වෙබ් අඩවියේ සියලුම අවශ්‍ය ලිපි ලේඛන සහ අවශ්‍ය මාර්ගෝපදේශන තියෙනවා. ඊට අමතරව මේ අවස්ථාවේදී අපි මේ කොවිඩ් වසංගත තත්ත්වයක් හමුවේ විශේෂිත ජංගම දුරකථන අංක දෙකක් හඳුන්වලා දුන්නා. ඊට අමතරව අපි සඳහන් කරන්න පුළුවන් නම් අපි පසුව සඳහන් කරමු. අපි පසුව සඳහන් කරමු. 0යි ඊට අමතරව අපේ සාමාන්‍ය දුරකථන අංකය ඔස්සේත් අපි වැඩ කරන සෑම වේලාවකදීම අවශ්‍ය උපදෙස් මහජනතාව වෙත නෝඩුව ලබා දෙන්න සූදානම්ින් සිටිනවා. කෙටියෙන් ගත්තොත් එහෙම දැන් මෙන්න මේ ලේඛන අවශ්‍යයි කියලා අපි හිතමු පළමු වරට විදේශ ගමන් බලපත්‍ර සඳහා අයදුම් කරන පුද්ගලෙක් මොන වගේ ලිපි ලේඛනද අවශ්‍ය? ඔව් පළමු වරට ගමන් බලපත්‍රයක් සඳහා අයදුම් කිරීමේදී අපි උපැන්න සහතිකය හෝ ඔහුගේ පුරවැසි භාවය පිළිබඳ සහතිකයක් ලබා ගන්නවා. ඊට අමතරව වයස අවුරුදු 16කට වැඩි පුද්ගලයෙක් නම් අපි ජාතික හැඳුනුම් පත බලාපොරොත්තු වෙනවා. වයස අවුරුදු 16ට වඩා අඩු දරුවෙකුගේ නම් දෙමව්පියන්ගේ අනන්‍යතාවය තහවුරු කරගන්නවා. ඊට අමතරව විශේෂයෙන්ම තමන්ගේ ගමන් බලපත්‍රය තුල තමන්ගේ වෘත්තීය පිළිබඳව සටහන් කිරීමට අවශ්‍ය නම් ඒ සනාථ කර ගැනීම සඳහා අවශ්‍ය ලියකියවිලි අපි බලාපොරොත්තු වෙනවා. ඔය අතරේ දැන් කෙනෙක්ට හිතෙන්න පුළුවන් දැන් අපි දන්නවා දැන් විදේශ ගමන් බලපත්‍ර වලත් වළංගු කාල සීමාවක් තියෙනවානේ. මේ වළංගු කාල සීමාව ඉක්මුවට පස්සේ අලුතෙන් විදේශ ගමන් බලපත්‍රය ලබා ගන්න නැත්නම් රිනීව් නැත්නම් නැවත අලුත් කරන්න ඕනේ. ඒ ක්‍රියාදාමය කොහොමද සිද්ධ වෙන්නේ? මේ සඳහා ලිපි ලේඛන අවශ්‍යද? කොහොමද ඒ කටයුතු සිද්ධ වෙන්නේ? ඔව් අපි නැවත අයදුම් කරන්න ගමන් බලපත්‍රයක වළංගු කාලය අවුරුදු 10ක් වෙනවා. ඒ නිසා ඒ කාලය අතරතුරදී
ඔහුගේ මූලික තොරතුරු වල වෙනසක් සිද්ධ වෙන්න පුළුවන්. විශේෂයෙන්ම ජාතික හැඳුනුම්පතේ අංකය වෙනස් වෙන්න පුළුවන්. ඡායාරූප වෙනස් වෙන්න පුළුවන්. ඡායාරූපය වෙනස් වෙන්න පුළුවන්. සමහරක් වෙලාවට උපැන්න සහතිකයේ නම වෙනස් වෙනීමේ අවශ්‍යතාවය හැකියාවක් තියෙනවා. ඒ නිසා නැවත අයදුම් කිරීමේදී වුණත් අපි අයදුම් කරුවන්ට බොහෝ අවස්ථාවලදී ජාතික හැඳුනුම්පත උපැන්න සහතිකය කියන මූලික ලේඛන දෙක පිළිබඳව අපි සැලකිලිමත් වෙනවා. දැන් අපි අතීතයේ ඉඳන් දකින දෙයක් නේ චන්ද්‍රලාල් මහත්මයා මේ වංචා සිද්ධ වෙනවා. සමාජයේ වෙන්න පුළුවන් වංචාවක්. දැන් මේ වගේ වංචාවලට කොහොමද ඔබතුමන්ලා වැට බැඳලා තියෙන්නේ? ඒ කියන්නේ වංචාවක් සිදු වෙන එක වළක්වන්න කොහොමද දැන් ආරක්ෂිත පියවර අනුගමනය කරලා තියෙන්නේ ආගමන විගමන දෙපාර්තමේන්තුව? ඔව්. මෑත කාලයේදී අපි ක්‍රියාමාර්ග ගණනාවක් ඒ සඳහා අරගෙන තිබෙනවා. විශේෂයෙන්ම අපගේ තොරතුරු පද්ධති අපි ඉතාමත් පුළුල්ව සහ ඉතාමත් සුපරීක්ෂාකාරීව මෙහෙවනවා. ඒ අතරතුර අපි පුද්ගලයන්ගේ ජෛව මිතික දත්තයන් ලබා ගැනීමට කටයුතු කළා. මේ වන විට අපි වසර ගණනාවක් තිස්සේ එකතු කරපු ජෛව මිතික දත්ත ගැලපීමක්. ජෛව මිතික දත්ත කියලා අදහස් කළේ ඇඟිලි සලකුණු ඒ වගේ දේවල්ද කොහොමද? ඔව් මූලික වශයෙන් අපි ඇඟිලි සලකුණු තමයි ලබා ගන්නෙ. මේ යටතේ කෙනෙක්ගේ අනන්‍යතාවය අපේ දෙපාර්තමේන්තුවේ අපි සතුව තියෙනවා. එයා නැවත ගමන් බලපත්‍රයක් ලබා ගැනීමට පැමිණියොත් අපිට අනිවාර්යයෙන්ම ඔහුගේ පෙර ඇඟිලි සලකුණුත් එක්ක මේ අනන්‍යතාවය හඳුනා ගන්න පුළුවන්. එසේ අනන්‍යතාවය මාරු කළා වෙනත් කෙනෙකුගේ ජාතික හැඳුනුම්පතක් උපයෝගී කරගෙන හෝ වෙනත් අංකයක් භාවිතයෙන් ලබා ගන්නට කෙනෙක් උත්සාහ කළත් අර ජෛව මිතික තොරතුරු අපි ළඟ තියෙන නිසා ඒ නොගැලපීම ඔස්සේ අපිට මෙයා නිවැරදි පුද්ගලයාද කියන එක නිසි ලෙස හඳුනා ගැනීමේ හැකියාවක් දැනට තිබෙනවා. මෑතකදී ඒ වගේ සිද්ධීන් වාර්තා වෙලා තියෙනවා. ඒ කියන්නේ විශේෂයෙන්ම මේ තොරතුරු වෙනස් කළ ඡායාරූප නැත්නම් නම්ගම් වෙනස් කළ ඒ වගේ අහුවෙච්ච අවස්ථා තියෙනවද? සාමාන්‍යයෙන් එහෙම අවස්ථාවක් තිබෙනවා. නමුත් දැන් අපි මේ ක්‍රම අනුගමනය කරනවා කියන එක මහ ජනතාව දන්න නිසා එවැනි වාර්තා වී බොහොම සුළු වශයෙන් තමයි දැන්ට වාර්තා වෙන්නේ. ඒ කියන්නේ වංචාවලට ඉඩකඩක් නැති බව තමයි තුමන් සඳහන් කරන්නේ. වංචන කියන්නේ පහුගිය කාලේ අපි විශේෂයෙන්ම දැක්කා. විශේෂයෙන්ම ත්‍රස්තවාදී ක්‍රියාත්මක සමයේ බොහෝ පිරිසක් අර විවිධ වැරදි වලට සම්බන්ධ පිරිස්, මත්ද්‍රව්‍යජාවාරම් වලට සම්බන්ධ බොහෝ පිරිස් මේ සම්බන්ධයෙන් විශේෂයෙන්ම වැරදි ක්‍රියාමාර්ග අනුගමනය කළ කටයුතු කරනවා අපි දැක්කා. ඔය අතරේ දැන් විදේශ රටක ඉන්න අවස්ථාවක විදේශ ගමන් බලපත්‍රය අපි හිතමු කාල සීමාව අවසන් වුණා කියලා. ඒ සඳහා මොකක් හරි වැඩපිළිවෙලක් තියෙනද? ඒ කෙනාට අපේ රටට එන්නටත් හැකියාවක් නැහැ සමහර වෙලාවට. දැන් විශේෂයෙන්ම අපි දකිනවා කොරෝනා සමයෙන් අපි ගත කරන විදේශ රටවල ගුවන් ගමන් ක්‍රියාත්මක වෙන්නේ. අපේ රටේ ගුවන් ගමන් පවා ක්‍රියාත්මක වෙන්නේ නැහැ. මේ කාල සීමාවේදී මොකක් හරි ක්‍රමයක් තියනවද මේ රිනීව් කරන්න නැත්නම් මේ කාල සීමාව දීර්ඝ කරගන්න අලුතෙන් බලපත්‍ර ගන්න? ඔව් ඇත්තෙම මේ කොරෝනා වසංගත කාල සීමාව තුළ වැඩිම අවධානමයකට සහ වැඩිම තර්ජනයකට ලක් වෙලා ඉන්න අපේ විදේශගත ශ්‍රී ලාංකිකයින්. ඔවුන්ට ගමන් බලපත්‍රය අත්‍යවශ්‍යම අංගයක් වෙන ඔවුන්ගේ දෛනික කටයුතු කරගෙන යාමේදී මේ වෙන විට අපේ පැවතිච්ච ක්‍රමය තමයි අදාළ පුද්ගලයාගේ ගමන් බලපත්‍රය නැති වෙලා හරි කාලය අවලංගු වෙලා හරි නම් ඔහු අදාළ තානාපති කාර්යාලය වෙත යොමු වෙලා තානාපති කාර්යාලයට අදාළ ලිපි ලේඛන ඉදිරිපත් කරලා තානාපති කාර්යාලය හරහා විදේශ කටයුතු අමාත්‍යාංශයටත් එතනින් අපේ දෙපාර්තමේන්තුවටත් අදාළ ලියකියවිලි භෞතිකව ඉදිරිපත් කරන්න ඕනි. සාමාන්‍යයෙන් මේ වගේ ගමන් බලපත්‍රයක් අපේ නිකුත් කිරීම සඳහා අවම වශයෙන් මාස 2ක් 3ක් වගේ කාලයක් ගත වීමක් තිබුණා. නමුත් මේ කොරෝනා වසංගත කාලයත් එක්ක අපිට මේ කාරණය ඉතාමත් තදින් දැනුණා. ඒ නිසා දෙපාර්තමේන්තුවක් විදිහින් අපි ක්ෂණිකව තීරණයක් ගත්තා. ඒ විදේශ රටවල් වල ඉන්න අයට අපේ විශේෂ පරිගණක යෙදවීමක් අපි හඳුන්වලා දුන්නා. තමන්ගේ අයදුම් පත්‍රය ඔහුට පුළුවන් ඒ රටේ ඉන්න තානාපති කාර්යාලයට ඒ පරිගණක යෙදවීම හරහා ලබා දෙන්න. ඊට පස්සේ ඒ තානාපති කාර්යාලය විසින් අප වෙත ඒක යොමු කරනවා මාර්ගගත ක්‍රමයක් අනුව. ඒ අනුව අපි අපේ දෙපාර්තමේන්තුව විසින් ඉතාමත් කෙටි කාලයකදී දින කිහිපයක් ඇතුළත ගමන් බලපත්‍රය මුද්‍රණය කළා. නැවත විදේශ කටයුතු අමාත්‍යාංශය හරහා අදාළ තානාපති කාර්යාලය ඔස්සේ ඒ අදාළ විදේශගත ශ්‍රී ලාංකිකයන්ට ලැබෙන්න අපි මේ වෙනකොට කටයුතු කරමින් සිටිනවා. මේ යටතේ අපිට පුළුවන් වෙලා තියෙනවා වෙනදට සාමාන්‍ය මාස 3ක් විතර ගත වෙච්ච කාල සීමාව මාසයක් වගේ කාලයකට කෙටි කරගෙන ඒ අයට ඒ අවශ්‍ය සේවා සපයා දීමට. ඔය අතරේ චන්ද්‍රලාල් මහත්මයා දැන් අපි කතා කළා අලුතින් විදේශ ගමන් බලපත්‍ර ලබා ගන්න විදිහ. ඒ අතරේදී කාල සීමාව ඉක්මවුවොත් එහෙම නැත්නම් කල්ලිකුත් වුණොත් කොහොමද ලබා ගන්න කියලා. ඔය අතරේ දැන් සාමාන්‍යයෙන් වෙන්න පුළුවන් දෙයක් නේ අපි කොහේ හරි ගමනක් විමනක් යනකොට අපේ අතින් පාස්පෝර්ට් එක නැති වෙනවා. අපි අතින් අස්ථානගත වෙනවා නැත්නම් තිබ්බ තැනක් හොයාගන්න නැහැ. මේ වගේ වුණොත් එහෙම පාස්පෝර්ට් එක නැති වුණොත් අපි මොකක්ද ඊළඟට කරන්න ඕන ගන්න ඕන ක්‍රියාමාර්ගය? ඔව් ඇත්තම
වැදගත් කාරණයක්. අපේ ගමන් බලපත්‍රය නැති වුණොත් අපි ඒ බව දැනගත් සැනින්ම අදාළ පොලිසිය ඒ පිළිබඳව පැමිණිල්ලක් ඉදිරිපත් කළ යුතු වෙනවා. එහිදී විශේෂම දේ වෙන්නේ ඒ ඉදිරිපත් කිරීම තුළින් ගමන් බලපත්‍රය වෙනත් පුද්ගලයෙකුට අකටයුත්තක් සඳහා භාවිතය කිරීමේ තියෙන අවස්ථාව අහිමි වෙනවා. ඒ එක්කම ඒ අදාළ පුද්ගලයාට නෛතික රැකවරණයක් ලැබෙනවා. තමන්ගේ ගමන් බලපත්‍රය පාවිච්චි කරලා වෙනින් කවුරු හරි කිසියම් හෝ වංචනික කටයුත්තක නිරත වුණොත් ඔහුට නෛතික ආරක්ෂාවක් ලැබෙනවා. ගමන් බලපත්‍රයක් නැති වුණාට පස්සේ පොලිසියට පැමිණිලි කළාම අපේ තියෙනවා ඉන්ටර්පෝල් සංවිධානයත් සමග සම්බන්ධ වෙච්ච ක්‍රමයක්. පොලිසිය හරහා ඒක අපි ඉන්ටර්පෝල් සංවිධානයට දැනුම් දීලා ලෝකයේ සෑම රටකම බෝඩර්ස් වලට එයාපෝට් ගුවන්තොටුපළ වලට අපි මේක සම්බන්ධ කරලා තිනවා. සම්බන්ධ වෙනවා. ඒ ඔස්සේ නැතිවෙච්ච ගමන් බලපත්‍රයක් නැවත භාවිතා කිරීමේ අවස්ථාව අපිට වළක්වීමේ හැකියාව තියෙනවා. දැන් චන්ද්‍රලාල් මහත්මයා දැන් ඔබතුමා කියපු කරුණ බොහොම වැදගත්. විශේෂයෙන්ම දැන් කෙනෙක්ට නැතුනහම සැකයක් මතුවෙන්න පුළුවන් මගේ පාස්පෝර්ට් එක අවභාවිත වෙනවද කියලා. ඒ සඳහා හැමදේම වළක්වලා තියෙන බව තමයි ඔබතුමන් සඳහන් කළේ. ඔබ දවසත් එකතු වෙන්නේ වීකෙන්ඩ් සන්ෂයින් එක. අපි කතා කරමින් ඉන්නේ විදේශ ගමන් බලපත්‍ර පිළිබඳව වැඩි වශයෙන්. අපි මැදිරියට ආරාධනා කළේ ආගමන විගමන දෙපාර්තමේන්තුවේ විදේශ ගමන් බලපත්‍ර පාලක HP චන්ද්‍රලාල් මහත්මයාත් එක්ක. චන්ද්‍රලාල් මහත්මයා මේ දැන් අපි බොහෝ දේවල් ගැන කතා කළා. මතුවෙන්න පුළුවන් ගැටලු විදේශ ගමන් බලපත්‍රයක් ලබා ගන්නකොට. ඔය අතරේ මේ පුංචි දරුවෝ ඉන්න අම්මා කෙනෙක් තාත්තා කෙනෙක්ට මේ හිතෙන්න පුළුවන් මේ පාස්පෝර්ට් එකක් ගන්න දරුවව ආගමන විගමන දෙපාර්තමේන්තුවට අරන් එන්න ඕනේ. දරුවාගේ අදාළ දේවල් උප්පැන්නේ ආදී වූ සහතික අරගෙන එන්න ඕනේ. කොහොමද මේ ඇත්තටම මොකක්ද වෙන්න ඕනේ පුංචි දරුවෙක්ට පාස්පෝර්ට් එකක් ගන්නවා නම්? ඔව් අපේ දෙපාර්තමේන්තුවට ඉදිරිපත් වන ආයුධ පත්‍ර වලින් සැලකිය යුතු ප්‍රමාණයක් වයස අවුරුදු 16ට අඩු දරුවන් සඳහා ඉදිරිපත් වෙනවා. වයස අවුරුදු 16ට අඩු දරුවෙක් සඳහා ගමන් බලපත්‍රයක් ලබා ගැනීමේදී අපි විශේෂයෙන්ම සැලකිලිමත් වෙනවා. එමකෝ දරුවන්ගේ දෙමව්පියන් දෙපාර්ශ්වයේම කැමැත්ත ලබා ගන්න. එහෙම නැති වුණොත් අපිට විවිධාකාරයේ ගැටලු මතුවෙන්න පුළුවන් දෙමව්පියන් අතර තියෙන පුද්ගලික ප්‍රශ්න මත. සමහර වෙලාවට අර දික්කසාද වෙච්ච දෙමව්පියෝ ඉන්න පුළුවන්. ඒ වගේ තත්ත්වත් අපේ සමාජයේ තියෙනවනේ. ඔව් ඒ පිළිබඳව අපි විශේෂයෙන්ම සැලකිලිමත් වෙනවා. සහ එහිදී අපි දෙමව්පියන්ගේ අයිතිවාසිකම් ආරක්ෂා කරනවා වගේම ඔවුන්ට ඉතාමත් ඉක්මනින් සේවය සපයා දීම ගැනත් සැලකිලිමත් වෙනවා. ඇත්තෙන්ම වයස අවුරුදු 16ට අඩු ළමෙක් සඳහා ගමන් බලපත්‍රයක් ලබා ගැනීමේදී දරුවා අපේ දෙපාර්තමේන්තුවට පැමිණීම අත්‍යවශ්‍ය වෙන්නේ නැහැ. නමුත් දරුවාගේ දෙමව්පියන් පැමිණිය යුතුයි කියන කාරණය අපි මෙහිදී අවධානය කරනවා. එසේ දෙමව්පියෙකුට අපේ දෙපාර්තමේන්තුවට පැමිණීමේ අපහසුතාවයක් තිබෙනවා නම් විශේෂයෙන්ම දුර බැහැර ප්‍රදේශයක සිටින කෙනෙකුට ඔහුට හෝ ඇයට පුළුවන් අපේ ප්‍රාදේශීය කාර්යාලය තියෙනවා මහනුවර, කුරුණෑගල, වවුනියාව, මාතර වගේ ප්‍රාදේශීය කාර්යාලයකට යොමු වෙලා එහිදී ඒ තුල සේවය කරන අපේ සහකාර පාලකවරුන් වෙත අවශ්‍ය ලිපි ලේඛන සම්පූර්ණ කරලා දීලා අවශ්‍ය සහතිකය ලබා ගන්න. ඒ වගේම දෙමව්පියෙක් විදේශගත වෙලා සිටිනවා නම් අදාළ තානාපති කාර්යාලයට යොමු වෙලා තානාපති කාර්යාලයේ එකඟතාවය සහිතව ඔහුගේ කැමැත්ත පළ කරන මේ ලිපියක් අපේ දෙපාර්තමේන්තුවට ඉදිරිපත් කිරීම තුළින් දරුවන්ට ගමන් බලපත්‍රය ලබා ගැනීමේ හැකියාව තිබෙනවා. මීට අමතරව සුවිශේෂී අවස්ථාවන් තිබෙනවා. සමහරක් අවස්ථාවලදී දෙමව්පියන් එක් මව හෝ පියා අතහැර ගිය සිටින දරුවන් සිටිනවා. එහෙම නැත්නම් දෙදෙනාගේම රැකවරණය අහිමි වෙච්ච දරුවන් සිටිනවා. ඒ වගේ අවස්ථාවලදී අපි අදාළ දරුවා ජීවත් වන ප්‍රාදේශීය ලේකම් බලපදේශයේ ප්‍රාදේශීය ලේකම්තුමාගේ සහ ඒ සම්බන්ධයෙන් කටයුතු කරන නිලධාරීන්ගේ අවශ්‍ය තොරතුරු ලබාගෙන දෙපාර්තමේන්තු මට්ටමින් සැලකිය යුතු විමර්ශනයක් කරලා සෑහීමකට පත්වන ආකාරයේ තොරතුරු සනාථ කරගෙන දරුවාගේ බාරකාරත්වය සහ දරුවාට අගතියක් නොවන කියන සහතිකය ලබා ගැනීමෙන් අනතුරුව අපි ඔවුන්ගේ කටයුතු සඳහා ගමන් බලපත්‍ර නිකුත් කරනවා. ඒ විදිහට තමයි පුංචි දරුවන්ට පාස්පෝර්ට් ලබා ගන්න නැත්නම් මේ විදේශ ගමන් බලපත්‍ර ලබා ගැනීමේ ක්‍රියාවලිය සිද්ධ වෙන්නේ. ඔය අතරේ මේ අපි දකිනවා චන්ද්‍රලාල් මහත්මයා දැන් අපි විදේශ රටවල් වලට ගියත් විදේශ ජාතිකයන් පාවිච්චි කරන පාස්පෝර්ට් දැක්කත් අර හැමදෙනෙක්ම අර පොතක් වගේ පාස්පෝර්ට් එකේ ස්වභාවය ඒකනේ. කොහොමද පාස්පෝර්ට් එකේ දැන් ඉස්සරහට මොනවද ඔබතුමන්ලගේ අදහස් මේ පාස්පෝර්ට් එක නවීන තාක්ෂණයත් එක්ක සම්බන්ධ කරලා ඉස්සරහට කොහොමද ගමන් කරන්නේ තොරතුරු වැඩි කරන්න හැකියාව තියෙනවා. අර ඔබතුමන්
සඳහන් කරපු ජීවදත්ත සටහන් මේ ඒ වගේම අර මේ අපි කියන්නේ ජීවමය කරුණු මේ දේවල් ඇතුළත් කරලා පාස්පෝර්ට් එක වැඩි දියුණු කරන්න පුළුවන්. අපේ දැන් ලංකාවේ අපේ පාස්පෝර්ට් එක ඉස්සරහට කොහොමද වැඩි දියුණු වෙන්නේ? ඔව්. අපේ ගමන් බලපත්‍රයේ තියෙන ජාත්‍යන්තර පිළිගැනීම ඉහළ නැංවීම සඳහා අපි පහුගිය වසර කිහිපය තුළම කටයුතු කරමින් තිබුණ දෙපාර්තමේන්තුවක් වශයෙන් ප්‍රතිපත්තිමය තීරණ ගැනීමේදී යම් ප්‍රමාදයක් තිබුණත් අපි මේ වෙනකොට ඉතාමත් මේ වෙන විට අපි ඒ කටයුතු ඉතාමත් වේගවත් කරලා පාස්පෝර්ට් එකක් නිකුත් කිරීමේ තත්ත්වයට අපි යනවා. ලෝකයේ දියුණු රටවල් බොහෝ සෙයින් පාවිච්චි කරන පාස්පෝර්ට් එක කියන දෙය අපි සැලසුම් කරලා තිබෙනවා ඉදිරි වසර 2 වගේ කාලය ඇතුළත ගමන් බලපත්‍රයක් සඳහා ඉලෙක්ට්‍රොනික ගමන් බලපත්‍රයක් සඳහා යොමු වෙන්න. ඔය අතරේ මතක් කරන්න ඕනේ ඔබට 1962 ශනික දුරකථන ඇමතුම් අංකය මේ හරහා ඔබට පුළුවන් ආගමන විගමන දෙපාර්තමේන්තුව හා සමගින් සම්බන්ධ වෙන්න. කොහොමද විදේශ ගමන් බලපත්‍රයක් ලබා ගන්නේ? කොයි ආකාරයේ ලියකියවිලද ඕනේ? අතරේ තවත් ශනික දුරකථන ඇමතුම් අංක දෙකක් චන්ද්‍රලාල් මහත්මයා සඳහන් කළා. මේ දිවා රාත්‍රී දෙකෙහිම ඕනෙම වෙලාවක ඔබට ඇමතුම් ගන්නට පුළුවන් මේ දුරකථන අංක දෙකට 0.7 710යි 10යි 60 0.7 710යි 10යි 60 0.7 710යි 10යි 70 මේ දුරකථන අංක දෙකට 0.7 710යි 10යි 60 10යි 70 මේ අංක දෙකට ඔබට පුළුවන් ඕනෙම වෙලාවකදී ඇමතුම් ලබා ගන්න. ඔබේ ගැටලු යොමු කරන්න මේ විශේෂයෙන්ම කොරෝනා ව්‍යසනකාරී තත්ත්වයේ හමුවේ කටයුතු වඩාත් විධිමත් කරන්න එතුමන් සූදානමින් ඉන්නේ. ඔය අතර අවසාන වශයෙන් අපි කතා කරන්න කැමති චන්ද්‍රලාල් මහත්මයා දැන් ඔබතුමන් නියෝජනය කරන දෙපාර්තමේන්තුව මේ හැම දෙයකම මානව සම්පත බොහොම වැදගත්. ඔවුන්ගේ ඒ කාර්යශූර බව නැත්නම් ඒ කාර්යක්ෂමතාවය මත තමයි මේ හැම දෙයක්ම තීරණය වෙන්නේ. අතීතයේ අපි දැක්කා රාජ්‍ය සේවයට තිබ්බ ලොකුම බරපතල චෝදනාවක් තමයි මේ හැම දෙයකම වෙලාවක් යනවා. බොහොම ඉක්මනට කරගන්න හම්බ වෙන්නේ. හැබැයි දැන් මේ හැමදේම පරිගණකගත කළ අලුත් තාක්ෂණය පාවිච්චි කරන ඔබතුමන්ලගේ දෙපාර්තමේන්තුවත් ඒ සම්බන්ධයෙන් අලුත් තාක්ෂණය පාවිච්චි කරන දැන් ඔබතුමන් ආරම්භයේදීම සඳහන් කළා කැමති කෙනෙක්ට බලපත්‍රයක් ලබා ගන්න අපොයින්ට්මන්ට් එකක් දා ගන්න පුළුවන්, වෙලාවක් වෙන් කර ගන්න පුළුවන් මේ ආදී වූ දේවල්. කොහොමද ඔබතුමන්ගේ කාර්ය මණ්ඩලය මේ සඳහා කැප වෙන්නේ? ඇත්තෙම අපේ දෙපාර්තමේන්තුවේ කාර්ය මණ්ඩලය විශාල කැපවීමක් සිදු කරනවා. ඔබ දැකලා ඇති සාමාන්‍ය රජ ආයතනයක සේවා කටයුතු ආරම්භ වන්නේ නිල වශයෙන් 8:30 විතර වෙනවා. නමුත් ආගමන විගමන දෙපාර්තමේන්තුවට ඔබ පැමිණියොත් පෙරවරු 7 වෙනකොට අපේ නිලධාරීන් ගමන් බලපත්‍ර අයදුම් පත්‍ර බාර ගැනීමේ කටයුතුත් ආරම්භ කරලා තියෙනවා. විශේෂයෙන්ම 6:30 6 වෙනකොටත් සේවයට වාර්තා කරන නිලධාරීන් සිටිනවා. ඒ වගේම අපි එහින් බලාපොරොත්තු වෙන්නේ දුර බැහැර සිට එන සමහර අයදුම්කරුවන් රාත්‍රිය ගත කරන්න තැනක් නැතුව තමයි එන්නේ. ඒ අයට අපි ඊටාම ඉක්මනින් ගමන් බලපත්‍රයක් දුන්නොත් ඒ දිනේ තුල අරගෙන සමහර විට ගම්බිම් බලා යන්න පුළුවන්. ඒක නිසා අපේ නිලධාරීන් විශේෂ දීමනාවක් එහෙම නැත්නම් විශේෂ වරප්‍රසාදයක් ගැන අපේක්ෂාවක් නොකර අපේ කාලයක් තිස්සේ අපේ දෙපාර්තමේන්තුවේ නිලධාරීන් විශේෂයෙන්ම ගමන් බලපත්‍රංශයේ කටයුතු සම්බන්ධයෙන් නිලධාරීන් උදෑසන 7 විතර ඉඳලා අපි රාජකාරිය ආරම්භ කිරීමේ ලොකු කැපවීමක් අපි දෙපාර්තමේන්තුවක් විදිහට කරනවා. ඒ වගේම අනික පැත්තෙන් අපේ දෙපාර්තමේන්තුව තාක්ෂණික කාරණා ඔස්සේ බැලුවාම අනිකුත් දෙපාර්තමේන්තු වලට වඩා ඉක්මනින් සහ අපිට එසේ කිරීමට සිද්ධ වෙලා තියෙනවා තාක්ෂණික කටයුතුත් එක්ක සම්බන්ධ වෙලා කටයුතු කරනවා. විශේෂයෙන්ම ගුවන් තොටුපළ ප්‍රත්‍යන්ත පාලන කටයුතු වල නිරත වන නිලධාරීන් ඔවුන් විශාල කැපකිරීමක් මේ දිනවල සිද්ධ කරනවා. විශේෂයෙන්ම කොරෝනා වසංගතයත් එක්ක විදේශගත වෙලා ඉන්න පැමිණෙන පුද්ගලයන් සමග කෙලින්ම ඍජු සම්බන්ධතාවය ඇති වෙන්න පුළුවන්. ඒ වගේම දෙපාර්තමේන්තුවේ නිලධාරීන්ටත් වැඩි සාමාන්‍ය රාජකාරී ආයතනයකට වඩා වැඩි අවස්ථාවක් සහ වැඩි ප්‍රවණතාවයක් තියෙනවා එවැනි කොරෝනා ආසාදිතයෙකු විය හැකි පුද්ගලයෙක් සමග සම්බන්ධතාවය ඇති වෙන්න. නමුත් කිසිම කෙනෙකු තමන්ගේ සේවය ලබා දීමට අකමැත්තක් දක්වන්නේ නැහැ. සියලුම අපි දෙපාර්තමේන්තුවක් විදිහට සනීප ආරක්ෂිත ක්‍රමවේද සපයලා තිනවා. ඒවා නිසි ආකාරයෙන් පාවිච්චි කරමින් පැමිණෙන සේවාලාභීනුත් ඒ සඳහා යොමු කරමින් ඉතාමත් කැපවීමෙන් මේ කටයුතු වල අපේ කාර්ය මණ්ඩලය නිරත වෙනවා. ඒ කැපවීම රටේ මහ ජනතාවගේ හිතසුව පිණිස මහ ජනතාව වෙනුවෙන් ඔවුන් සේවය කරන්න කැප වෙලා ඉන්න බව අපි අමතක කරන්නේ නැහැ. අපි සූදානම් අද දවසේ සාකච්ඡාව අවසන් කරන්න බොහෝ තොරතුරු කතා කළා පාස්පෝර්ට් පිළිබඳව, ගමන් බලපත්‍ර පිළිබඳව. ඔබට තිබුණා නම් ප්‍රශ්නයක් අපි විශ්වාස කරන ඒ ප්‍රශ්නෙට පිළිතුරු දැන් මේ වෙනකොට ලැබෙන ඇති කියලා. අපි විශේෂම ස්තුතිවන්ත වෙනවා අද දවසේ අපිත් එක්ක එකතු වුණාට. ආගම විගමන දෙපාර්තමේන්තුවේ විදේශ ගමන් බලපත්‍ර පාලකතුමන් HP චන්ද්‍රලාල් මහත්මයයි අපිත් එක්ක අද එකතු වෙනවා. ඔබතුමන්ට බෙහෙවින්ම ස්තුතියි අපිත් එක්ක එකතු වුණාට. බොහොම ස්තුතියි.
හොඳයි එහෙනම් අපි සූදානම් අදට ඔබේ නිවසින් සමු අරගෙන යන්න. ආයිත් හරියටම හෙට උදේ 6ට අපි වෙනවා ඔබ මුණ ගැහෙන්න වීකෙන්ඩ් සන්ෂයින් තුලින්. ගිහින් එන්න. සුබ දවසක්.